Right, today is the first day, and I'll wish to especially discuss about the research, right? And how about when I conduct the lectures, we can do all these things in English medium and also like bilanguage mixed method. And which method better for you? Right, okay. Now I'll using mixed method, right? Like English and also Sinhala. I'll explain something in Sinhala also. It's not a problem. Right. Okay. I think some students here, they are following doctoral degrees and also that means PhD level, and also some are following this master's level, right? Now I'll start. Today I wish to discuss about like the meaning of research and also what are the characteristics or the features of good research and what are the types of research. I think it may be useful to start your research journey, right? Some are complete their proposal to some level and some are here within the process. සමහරක් අය මම හිතන්නේ proposal එක accepted වෙලා තියෙන අය ඇති. සම තාම accepted වෙලා නැති අයත් ඇති. Accepted වුණත් අපිට final research එක කරද්දි සාමාන්‍යයෙන් we should know about the meaning of research, right? Research called the systematic process of collecting, analyzing, and also the interpreting informations to answer questions or the solve problem. That means it's very clearly mentioned the one point we can identify the problem. ඕනෑම ෆීල්ඩ් එකක අපේ රිසර්ච් එකක ප්‍රධාන වශයෙන් ප්‍රොබ්ලම් එකක් තියෙනවා. There is no problem means what? There is no research. නේ? සාමාන්‍යයෙන් අපි ප්‍රොබ්ලම් එකක් නැති වුණොත් රිසර්ච් එකේ එතන ඇත්තටම රිසර්ච් එකක් නැති ලෙවල් එකක් තියෙන්නේ. මොකද අපේ රිසර්ච් එකේ වැලියු එක වැඩි වෙනවා බොහෝ විට ප්‍රොබ්ලම් එක ක්ලියර්ලි අයිඩෙන්ටිෆයි කර ගැනීම සහ ඒ ප්‍රොබ්ලම් එකට අපි රියල් ආන්සර් එකක් දෙන්න try කරනවා. Therefore, we should identify the research problem at the initial stage. When you're preparing your proposal or when you complete your final thesis chapter 1, we very clearly give this attention to identify the problem and also the justification of the problem, right? ඒ කියන්නේ අපි රිසර්ච් එකේ ප්‍රධාන වශයෙන්ම problem එක ගොඩක් වැදගත් වෙනවා. Right, therefore you should give this attention for your research problem. එතකොට අපි මර කලිනුත් කිව්වේ problem එකක් නැත්නම් එතන රිසර්ච් එකේ තියෙන වැලියු එක ඇත්තටම වටිනාකම බොහෝ විට ලෝවර් ලෙවල් එකකට යනවා. සම මාස්ටර්ස් වෙන්න පුළුවන්, PhD level එකේ වෙන්න පුළුවන්. එතකොට problem එකට initially you should give this high level of attention. මම second day එකේදී මේ නිසා මෙන්න මේ problem එක how we can identify, right? Various methods we are using to identify the research problem, right? How we can identify the problem. මෙන්න මේ රිසර්ච් එකේ ප්‍රධානතම කොටසක් වෙන problem එක කොහොමද අයිඩෙන්ටිෆයි කරගන්නේ කියන එක තමා මම ඊළඟ second session එකේදී බොහෝ විට focus කරන්නේ. Right. Now initially we should know the meaning of research. The here problem. Okay. ප්‍රශ්න තියෙනවා නේ. සාමාන්‍යයෙන් ඕනම පුද්ගලයෙකුට වෙන්න පුළුවන්, ඕගනයිසේෂන් එකකට වෙන්න පුළුවන්, එඩියුකේෂන් ෆීල්ඩ් එකේ වෙන්න පුළුවන්, in the field of management, in the field of medical science, right? Everywhere we can identify like a problem. But how about when you give these answers? අපි ප්‍රශ්නවලට answers කරන්නේ කොහොමද? Right. මෙන්න මෙතන issues තියෙනවානේ. Normally we wish to give these answers like in without analyzing data, we are planning and trying to give these answers. But it may be wrong. සමහරක් අවස්ථාවන් වලදී ඒ ආන්සර් එක අපේ වරදින්න පුළුවන්.. Therefore, we have to use the systematic process. How we can use the systematic process? We have to collect the data, analyze and interpreting the information. Right. එතකොට අපි මේ problem එකක් තියෙනවා, ඒක identify කරගෙන systematic process එකකින් ඒකට answer කරන්න යනවා නම් එතන we can identify the research. Right. The exploration is really the essence of the human spirit. ඇත්තටම අපි explore කරනවා the answers කරද්දි වෙලාව නේ. හැම වෙලාවකට අපි explore කරන්නේ නෑ. But essential, ඒක අත්‍යවශ්‍ය දෙයක් human spirit වලට. අපි සාමාන්‍යයෙන් ගත්තොත් when we are making the decisions in our life, we explore the information and after we make a decision or not. අපි ගොඩක් theoretically identify කරගන්නවා, data collect කරගන්නවා like this now. The theoretical world we can identify like this. Collect the raw data and after analyze, and it may be converted into information, right? And information, and after create what? Next step, what one can say? Data, analyze, and it may be converted into information. අපි දත්ත ගන්නවා, විශ්ලේෂණය කරනවා, ඊට පස්සේ information තොරතුරු නිර්මාණය වෙනවා නේ. ඊට පස්සේ මොකක්ද ඒකෙන් පස්සේ සිද්ධ වෙන්නේ? ඔව්, දැන් අපි එඩියුකේෂන් වලදී එහෙමත් ගන්නවා ඒක. දැන් අපි ඇත්තටම knowledge එක ක්‍රියේට් වෙන්නේ කොහොමද? ඉන්ෆර්මේෂන් එන්න ඕනේ නේද? ස්කීමා තියරි එකට අනුව එහෙම ගත්තොත් අපි knowledge education වලදී එහෙමත් මේක භාවිතා කරන data, analyze informations and create a knowledge. Right. ඊට පස්සේ අපිට දැනුම නිර්මාණය වෙනවා. Create a knowledge. Right. And after what? ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් පුද්ගලයෙක් ගත්තොත්, right, යම්කිසි පුද්ගලයෙක් වෙන්න පුළුවන්. He collect data and after analysis and information gathered. මෙන්න මේ information හැම පැත්තෙම අපිට එනවා. ඊට පස්සේ තියෙනවා create thoughts. අන්න information ආපුවාම අපේ නිර්මාණය වෙනවා මොකක්ද? සිතුවිලි. Right? Thoughts. And after create collection of thoughts. ඊට පස්සේ නිර්මාණය වෙනවා සිතුවිලි පරම්පරාවක්. Right? Collection of thought. ඊට පස්සේ schema කියලා අපි කියනවා. අන්න එතන තමා knowledge එක නිර්මාණය වෙන්නේ. Knowledge. දැන් රිසර්චර් කෙනෙක් ඔන්න ඔය වගේ collect කරනවා, data collect කරලා analyze, interpretation and information ටික අපි interpret කරනවා. As example, please think about in Sri Lanka. අපි ලංකාවේ තියෙන තත්ත්වය ගත්තොත්. Sometimes, සමහරක් විට එයාගේ ඉකොනොමි එක පිළිබඳව සබ්ජෙක්ට් එකක්වත් ස්ටඩි කරලා නෑ. ලර්න් කරලා නෑ. Right? But when give this attention for the economy, විශේෂයෙන්ම news වල අහනවා inflation එක high, right? Unemployment rate එක වැඩි, foreign currency reserves is not enough. දැන් මෙන්න මේ තොරතුරු එනවා. තොරතුරු ආපුවාම එයා ඒ තොරතුරු බේස් කරලා knowledge එකකට එනවා. මොකද්ද ශ්‍රී ලංකාවේ ඉකොනොමි එක හොඳ නෑ. ඒ ඇත්තටම එයා සමහර ඉකොන් සබ්ජෙක්ට් එකක් හැටියට ස්ටඩි කරලා නෑ. ඉන්ෆර්මේෂන් ගැදර් කරලා knowledge එකකට එනවා. අපි knowledge එක ගන්නවා. And after based on this knowledge we are involved with the decision making. Right. ඊට පස්සේ අපි මෙන්න මේ knowledge එක බේස් කරනවා මොනවටද තීරණ ගන්න. Decision making. දැන් මම මේ කිව්වේ වෙලාවට අපි ගන්න decision තීරණ ගනිද්දි මෙන්න මේ වගේ process එකක් තියෙනවා. Data collect, analyze and create information and. Create the knowledge and after make a decision. When concerned about the research also, we can see like this process. For what? To solve a problem. There is a problem here. We collect the data, analyze, and create knowledge, and after interpreting. It may be useful to solve a problem. ඔන්න ඔය වගේ දෙයක් තමයි අපි පර්යේෂණවල විශේෂයෙන්ම හඳුනා ගන්න. Right. අපි සාමාන්‍ය decision making කරද්දි as a person, please think about in your life how we can make correct decisions in our life. Researcher කෙනෙක් හැටියට නෙමෙයි සාමාන්‍ය පුද්ගලයෙක් හැටියට ගත්තොත් අපි අපේ ජීවිතේ කොහොමද තීරණ නිවැරදි තීරණ ගන්න පුළුවන්ද? Hello? Sir දත්ත පාදක කරගෙන තමයි ගන්න ඕනේ. දත්ත පාදක කරගෙන we can make correct decisions in our life. බොහෝ විට ගන්න පුළුවන්. ඔව් සර්. ඔව්. ඇත්තටම ඔහොම අපි හිතනවා නේ. දැන් ඕක අපි මම ඉස්සරහට කතා කරනවා ට්‍රැඩිෂන් එකේ අපි හිතනවා ඔය වගේ අපිට පුළුවන් correct decision make කරන්න accuracy data තිබුණොත් නිවැරදි දත්ත තිබුණොත් නේ. ඒ වගේම තමා ඒ දත්තවල ගුණාත්මක භාවය වැඩි නම් අපි හිතනවා correct decisions ගන්න පුළුවන් කියලා. නමුත් ඒක වරදින්න පුළුවන්. Right? සමහරක් researchers ලා argue කරනවා we can't make a correct decisions in our life. Right? මම කියන්නේ එක ඇන්ගල් එකක්. නිවැරදි තීරණ ගන්න බැහැ කියලා සමහරක් අය ආගියු කරනවා. සමහරක් අය ආගියු කරනවා near to correct decision make කරන්න පුළුවන්. ආසන්න වශයෙන් සත්‍යයට ආසන්න තීරණ ගන්න පුළුවන්. එතකොට අන්න ඒ නිසා තමයි අපිට ඇත්තටම රිසර්ච් කරන්න වෙන්නේ. Because we have to do the research. Exploration is the reality, the essence of the human spirit. අපිට එක්ස්ප්ලෝර් කරන්න වෙනවා. එතකොට තමයි අපිට රියැලිටි එක identify කරගන්න පුළුවන් වෙන්නේ. Another one, the research means using the word, okay, using the word research. Research means what? Re plus search. I think you know the word news. Right, මම හිතන්නේ හැමෝම අහලා ඇති news කියන එක නේද? News කියන word එක අපිට කොහොමද හැදිලා තියෙන්නේ? How to create the word? Hello? Anyone can say? මම හිතන්නේ very simple question එකක් මම මේ ඇහුවේ. මොකද research කියන word එකෙන් අපිට පුළුවන් explore කරන්න. Nayana Sugeeshwara, yeah, tell me. Hello. News කියන එක කොහොමද හැදිලා තියෙන්නේ? How to create it? Sir මේ ඔව්. North east west south කියලාද? Yeah. ඔව්. Yeah. ඒක තමයි. ඒ විදිහට තමයි නේ. ඒ කියන්නේ මේ අපි අර එක්ස්ප්ලෝර් කරලා බලනවා. දැන් නිවුස් කියන වචනේ හැදිලා තියෙනවා නේ. එතකොට රිසර්ච් again අපි සර්ච් කරලා බලනවා. එතකොට ඇත්තට මේක හැදිලා තියෙන්නේ north east west south වලින් ඉන්ෆර්මේෂන් හම්බ වෙලා නේ. කරෙක්ට්. එතකොට මේ ඉන්ෆර්මේෂන් වලින් තමයි නිවුස් කියන එක හැදෙන්නේ. And another one, ඔය අපි සාමාන්‍යයෙන් ඒ වර්ඩ් එක හැදිලා තියෙන විදිය බලනවා. රිසර්ච් කරනවා. රිසර්ච්. සමහරක් විට අපි ඒක දන්නේ නැති වෙන්න පුළුවන්. Sometimes we know, right? As example another one, දැන් අපි ගත්තොත් මේක human spirits වලට ගොඩක් වැදගත් වෙනවා කියලා මම කිව්වා zero. Zero means what? Zero කියන එක අපි ඔන්න සර්ච් කරලා බලනවා again. සාමාන්‍ය අපි learn කරලා තියෙන්නේ zero means what? There is no value නේද? බිංදුව කියන එකේ අපි සාමාන්‍යයෙන් අයිඩෙන්ටිෆයි කරගෙන තියෙන්නේ අගයක් තියනවද ඒක? Zero කියන්නේ there is no නේ, ශූන්‍යයි කියලානේ අපි කියන්නේ. How about this is correct or wrong? Zero means there is no value. මේක හරිද? එතන 100%ක් නිවැරදිද? නයන සුගීශ්වර zero කියන්නේ ඇත්තටම there is no value මද? අපි සර්ච් කරනවා. රිසර්ච්. අපි දන්න විදිහට අපේ knowledge එකේ හැටියට තියෙන්නේ 0 means there is no value. Yeah, okay. අපි හිතමු 2 here, right? අපි මේ 2 කියන අගයට මුලට 0 add කරමු. And after we write 2. ඒ කියන්නේ මුලින්ම අපි බිංදුව දාලා ඊට පස්සේ දෙක දානවා. ඒකේ වැලියු එක වෙනස් වෙන්නේ නෑ, දෙකමයි නේ. එතකොට ඔන්න අපි justify කරනවා මේකේ 0 කියන්නේ there is no value. නමුත් අපි search කරලා බැලුවොත් මේක ඇත්තටම වැරදි. This is wrong. How? මේ 2 කියන එක එහෙනම් අපි 2 කියන එක දැම්මට පස්සේ අවසානයේ 0 දානවා. Lastly. 0 means there is no value. ශූන්‍යයි කියලානේ කියන්නේ. 2 0 දැම්මොත් 2 වලට පස්සේ අපි 0 add කරොත් ඒත් අගය දෙක වෙන්න ඕනේ. There is no value නම් කිසිම අගයක් නැත්නම්. හැබැයි 2 0 කියන එක 2 වලට equal නෑ. දෙකට වඩා වගේ වැඩි වෙනවා 20 බවට පත් වෙනවා. මෙතන 2 තිබ්බා. Okay, 2 here and after I'll keep the 0 value at last moment, not beginning. And increase the value, to increase the value into 20. එතකොට අපි ඔන්න learn කරන තියෙන දේ නැවත search කරලා බැලුවොත් now this is the problem. Okay. ඒ නිසා තමයි අපි කියන්නේ නැවත අපි search කරලා බලන්නට ඕන. එතකොට ඒ වගේ යම් යම් වෙනස්කම් තියෙනවා. Research means like this. How about Ratnayaka got the point? සුගීශ්වර මේ 0 කියන එක ඇඩ් කරන එකේ තේරුණාද මං කියපු දේ? තේරුණා. ඔව් සර්, තේරුණා. තේරුණා. යොදා ගන්න ස්ථානය අනුව එතන වෙනසක් අනුව වෙනස් වෙනවා. එතන ඒ වුණාට අපේ knowledge එක තියෙන්නේ 0 කියන එකේ අගයක් නෑ කියලා නේද? හලෝ. ඒ කියන්නේ ශූන්‍යයි කියන එකනේ. අගයක් නෑ. සාමාන්‍ය ව්‍යවහාරයේදී අපි බිංදුවේ අගයක් නෑ කියලා සර් මතයක් තියෙනවානේ. ශූන්‍යයි කියන මතේ තමයි අපි ඉන්නේ. ඒතර අපි හැබැයි නැවත රිසර්ච් කරලා බලපුවම මේකේ වෙනසක් තියෙනවද නැද්ද? තියෙනවා නේ. Right? දැන් research means like this. Re plus search. Once or more a fresh new. Back with return to a previous state. අපි ගිහිල්ලා return කරලා බලනවා what happened. මොකක්ද සිද්ධ වෙලා තියෙන්නේ. එතකොට අපිට අලුත් දෙයක් හොයාගන්න පුළුවන්. Another. ඊළඟ සාමාන්‍යයෙන් අපි ස්ටඩි කරලා තියෙන විදිය 1 2 3 4 5 6 like number order. Infinite value. අවසානයට අපි අනන්තය දානවා නේ. How about මේක 100ක් නිවැරදිද? 1 2 3 4 5 6 and after keep infinite value. How about? Is it correct or you have any argument? මේක සාමාන්‍යයෙන් හරිද නිවැරදිද? ආ. How? Anyone can say? Yeah. Mr. Nayana? How? දැන් අපි ස්ටඩි කරලා තියෙන ඔය විදියට. මම මේ කියන්නේ අපි රිසර්චර්ස්ලා හරි ඕපන් වෙන්න ඕන. එක රාමුවකටම කොටු වෙලා ඉන්න බෑ. එහෙම වුණොත් අපේ අවුට්පුට් එකක් එන්නේ නෑ, නිව්නස් එකක් තියෙන එකක් එළියට එන්නේ නෑ. Because we have to search it again. Yeah, Mr. Nayana, do you have any idea? How about Mr. Sanjay? Yeah, Nayana, tell me. Yeah, we believe that according to the number style, 1, 2, 3, after 5, 6, it comes. But between those things, there are some decimal places and so on. Yeah, in between decimal places here. Yeah, okay. Good idea, but how we can justify it? So අපි normally we learned, finally we can identify these infinite values නේ? Infinite values අනන්තය කියන එක අවසානට වගේ තමා තියෙන්නේ. Mr. Sanjay, do you have any idea? The normal pattern. Yeah. Hello? This is the normal pattern in the mathematics. No? Yeah, okay. Right, well. Lastly, we wrote this infinite value, but we can argue. මේක ඇත්තටම වැරදි තියෙනවා. මේක වැරදි කියලා ආගියු කරන්න පුළුවන්. අපි නැවත රිසර්ච් කරලා බැලුවොත් මේකේ 1.1, 1.2, 1.3, 1.4, 1.5 and 1 point infinite value. එතකොට මේ 1 and 2 අතරත් finite value එකක් තියෙන්න පුළුවන්. 2 and 3 අතරත් finite value එකක් තියෙන්න පුළුවන්. මම මේ කියන්නේ 100%ක් නිවැරදි කියලා නෙමෙයි. හොඳට මතක තියාගන්න රිසර්ච් වල කවුරු හරි කියනවා නම් this is perfectly correct, we can't say like this. හරි. යනි රිසර්ච් වල අපිට 100%ක්ම මේ දේ නිවැරදි කියලා කියන්න බෑ. නිතර මේක අලුත් රිසර්ච් එකක් ආපුවාම අප්ඩේට් වෙනවා. එතකොට තමා අපි අලුත් දෙයක් හොයා ගන්නවා කියලා කියන්නේ නේ. එතකොට සමහරක් some are argued මෙන්න මේ in between 1 and 2, 2 and 3, 3 and 4 we can identify the value, another infinite value, right? Therefore, as a researcher, we have to search again the existing things again search. තියෙන දේ නැවත අපි search කරලා බලනවා, right? This is called research. එතකොට අපිට මේ මේ මාර පොඩි mathematics part එකක් කරන්නේ. ඒකේ තියෙනවා යම් දෙයක් identify කරගන්න. When concerned about the field of management or the field of education, field of IT, right, varies. We have to search the existing things and we can find very important things. එතකොට අපිට කවුරුත්ම හඳුනාගෙන නැති අලුත්ම විදිහේ දෙයක් දකින්න පුළුවන් වෙන්න පුළුවන්. එතකොට විශේෂයෙන්ම PhD level එකේදී අපි ගොඩක් අපේක්ෂා කරනවා ගොඩක් නිව්නස් එකක් තියෙන අලුත්ම දෙයක් තියෙන එකක්. වර්ල්ඩ් එකට සාමාන්‍යයෙන් ඉන්ට්‍රොඩියුස් කරන්න පුළුවන් නම් ගොඩාක් වැදගත් වෙනවා. එහෙනම් මාස්ටර්ස් වලදීත් අපි ගොඩක් එක්සිස්ටිං දෙයක් තුල කන්ෆර්ම් කරන එකක් නැත්නම් අලුතෙන් දෙයක් ඉන්ට්‍රොඩියුස් කරලා දෙන එකක් කරන්න පුළුවන්. ඒ කියන්නේ විශේෂයෙන්ම මාස්ටර්ස් ලෙවල් එකේදී අපි බොහෝ විට තියරිටිකල් ගැප් එක ෆෝකස් කරනවා අඩුයි. But when concerned about the doctorate level, PhD level, we focus especially theoretical gaps also. I'll explain it when give this attention for the research problem area. Right? Okay. Next point. Previously also I said to you, the problem, very, very important one. Right. Research එකක ඇත්තටම base එක problem එක. Research is the process of finding a solutions to a problem. We're trying to find a solution for a problem. After through study and analysis of the situational factors, we have to analyze, and after we can find the solutions. The problem here, right? A process of step used to collect and analyze information to increase our understanding of a topic or issues. Now, please give your attention for some practical issues or the problem. The most of the people when concerned about Sri Lanka, ලංකාව ගැන අපි කියද්දී ගොඩක් අය කියනවා ලෝකයේ තියෙන උතුම්ම රට කියලා. ඇත්තටම එතන ප්‍රොබ්ලමැටික් වෙන්න පුළුවන්. මම කියන්නේ වෙලාවකට අපි සාමාන්‍යයෙන් කියන දේ ඇත්තටම ඇක්සෙප්ටඩ් කරන්න බැරි වෙන්න පුළුවන්. ලෝකයේ උතුම් රට ලංකාව. මෙතන ප්‍රශ්න සහගත තැනක් තියෙන්න පුළුවන්. ඇත්තටම ඒක එහෙමමද? නමුත් ලෝකයේ දූෂිතම රටවල් අතරටත් වැටිච්ච අවස්ථා තියෙනවා. එතකොට අපි කොහොමද කියන්නේ උතුම්ම රටක් කියලා? ඊළඟට ඩෙවලොප්ඩ් ඩෙවලොපින් ලෙවල් එකේ තියෙන කන්ට්‍රි එකක්. එතකොට ඔන්න අපි ඩේටා ඇනලිසිස් කරලා බලපුවාම වෙලාවකට මේ කියන දේ යම් යම් ඉෂුස් තියෙන්න පුළුවන්. එතකොට රියැලිටි එකෙන් අපිට කියන්න පුළුවන් ඕන නම් ඇත්තටම ලංකාව උතුම්ම රටක් නෙමෙයි, but we trying to අපි ඒතර ෆෝකස් කරන්න ඕනේ මේක උතුම් රටක් බවට පත් කරන්න. දැන් ප්‍රොබ්ලම් එකක් තියෙනවා. අපි සර්ච් කරලා අයිඩෙන්ටිෆයි කරගෙන සොලියුෂන් එකක් දෙන්න උත්සාහ කරනවා. නමුත් ගොඩක් අවස්ථාවන් වලදී අපි එහෙම සර්ච් කරලා data analysis කරලා ආන්සර්ස් කරන ස්වභාවය අඩුයි. But when concerned about the research, the one of the most important things or the elements can be identified as problem, right? Problem කියන එක ගොඩාක් වැදගත් වෙනවා. විශේෂයෙන්ම when concerned about your proposal, how about C. Ratnayaka? You are in the field of education, no? Hello? ඔව් සර්. ඔව්. ඔයාගේ රිසර්ච් එකේ මේ වෙද්දී හදලා තියෙන ප්‍රොපෝසල් එකේ ප්‍රොබ්ලම් එක මොකක්ද තියෙන්නේ? දළ වශයෙන් ගත්තාම මොන වගේ ප්‍රොබ්ලම් එකක්ද තියෙන්නේ? සර් මම මේ තුන වර්ගයේ පාසලක විදුහල්පතිනියක්. එතකොට මේ අපේ පාසලට මේ ළමයින්ගේ පළවෙනි ශ්‍රේණියට පැමිණීම අඩුයි සර්. ඒක තමයි මගේ ගැටලුව. ඔව්, එතකොට මේ මම දැන් අපි ඔයම ගත්තොත් ඕකේ දැන් එක ඔයා මාස්ටර්ස් ලෙවල්ද? හලෝ? ඔව් සර්. ඔව්. Right, masters level. Okay. That means එතන තියෙන්නේ ප්‍රැක්ටිස් ඉෂුව එකක්. ඒ කියන්නේ ප්‍රායෝගික ප්‍රශ්නයක් නේ නේද? කියනවා ඔව් සර්. ප්‍රැක්ටිස් ගැප් එකක් කියලා කියනවා. හැබැයි එක දෙයක් you have to justify it. එතකොට එක ඉස්කෝලයක්ම විතරක් නෙමේ ගන්න ඕනේ. ස්කූල් කීපයක් ගන්නවා නම් ලංකාවේ සමහරක් අවස්ථාවල ඒ පාටිසිපේෂන්ස් වැඩි ඉස්කෝල තියෙන්නත් පුළුවන්. රූරල් ඒරියාස් වල සමහරක් විට අඩු වෙන්න පුළුවන්. නේ? අර්බන් සිටි දැන් නාගරිකකරණය වෙලා තියෙන ඒ වගේ ඔය ඉෂුව එක නැති වෙන්නත් පුළුවන් නේද? හලෝ? ඔව් සර්. ඔව්. එතකොට ඔයා මේ මට හිතෙන්නේ ප්‍රොබ්ලම් එක මේවක් ඒ කියන්නේ ජස්ටිෆයිඩ් කරද්දී තව ටිකක් වැඩිපුර ඇටෙන්ෂන් එක දෙන්න ඕන. අර එක ඉස්කෝලයක්ම විතරක් නෙමෙයි කීපයක් වගේ අයිඩෙන්ටිෆයි කරගෙන සමහරක් විට මේ ග්‍රාමීය ප්‍රදේශවල තියෙන ඒවා වෙන්න පුළුවන්. අනිත් එක ජස්ටිෆයිඩ් කරන්න ඕන. Using like previous authors ලා කියලා තියෙනවා මෙන්න මේ areas වල issues තියෙනවා. අන්න ඒ වගේ කියන්නේ problem එක clearly justified වෙන්න ඕනේ. දැන් අපි හිතලාම ගන්න බෑ. Okay? Hello? හොඳයි සර්. එතකොට තමයි ඒකේ සවුන්ඩ් එක නේද? ඒ කියන්නේ හැමෝම දන්න ප්‍රශ්නයක්. The research problem should be well known. Well known problem. ඒ කියන්නේ හැමෝම දන්න ප්‍රශ්නයක් වෙනවා. ඒකේ වැලියු එක වැඩි. වෙලාවට රිසර්චර් විතරක්ම තමන් අයිඩෙන්ටිෆයි කරගත්තා නම් ඒකේ වෙලාවකට වැලියු එක අඩු වෙන්න පුළුවන්. Therefore, at initial stage, please give your attention for your research problem. And after we can collect the data and analyze it. Right. How about Nayan? What's your research problem? Normally? Still, I haven't confirmed about that, sir. I have an idea to make the research. Yeah, I can't hear you loud. Hello? Hello, can you hear me, sir? Yeah, okay, now it's okay. Actually, I haven't discussed with the university correctly what is the research, but I have an idea about the computerism of monastery. I'm going to collect information about the computerism, analog computerism of ancient monasteries. In the field of IT now, hello? Yes, sir. Right. Okay, you should justify it like using previous authors or the evidence. You should justify this is practical issues or the problems can be identified. ඒ කියන්නේ ප්‍රායෝගිකව තියෙන ප්‍රශ්නයක් කියලා justify කරන්න ඕන. Right? එතකොට මේ masters level the? You are masters or doctorate level? Masters level, Masters level. Masters All level, right. sir. Okay. Please give your attention at the initial stage for the research problem. Okay. Okay, sir. Like or every field, sometimes maybe like medicine also, they have to find a problem. But medicine වල ගොඩක් වෙනස් research වල තියෙන මේ අපි හිතමුකෝ මොනවා හරි COVID-19 වල create මොකක් හරි එලා ට්‍රීට්මන්ට් එකක් දෙන්න මොකක් හරි ඖෂධයක් හොයනවා. ඒතර ප්‍රශ්නයක් තියෙනවා නේ. ඒතර ප්‍රශ්නයක. ප්‍රශ්නයක් අයිඩෙන්ටිෆයි කරගෙන ඒක සර්ච් කරලා ආන්සර් එකක් දෙන්න තමයි අපි try කරන්නේ. මාස්ටර්ස් ලෙවල් එකේදී ටිකක් ප්‍රැක්ටිස් ගැප් එක ෆෝකස් කරාට ප්‍රශ්නයක් නෑ. සී රත්නායකත් ෆෝකස් කරලා තියෙන ප්‍රැක්ටිස් ගැප් එක. Okay, well, empirical gaps ප්‍රශ්නයක් නෑ මාස්ටර්ස් ලෙවල් එකේදී. How about Sugishwara, what's your research problem? ඔයාගේ රිසර්ච් එකේ ප්‍රොබ්ලම් එක මොකක්ද? සර් මම පාසල් පිරියත තමයි මේ ගන්න මේ හිතාගෙන යෝජනා කරලා තියෙන්නේ. පාසල් සිසුන්ගේ හැසිරීම වර්ධනය වීමට පාසල් පරිසරය අලංකාරව පැවතීම කොයිතරම් දුරට බලපානවද? ප්‍රොපර්ටි ප්ලාන්ට් ඇන්ඩ් ඉක්විප්මන්ට් වගේ ඒවා. ප්‍රොපර්ටිස් නේද ඔයා කියන්නේ? ඔව් සර්, කියන්නේ සම්පූර්ණ පරිසරයේ පිහිටීම. ඒ කියන්නේ ගොඩනැගිලි ලෑන්ඩ්ස්කේපින් පැත්ත, ගොඩනැගිලි පැත්ත, ඒත් එක්කම එඩියුකේෂන් එන්වයරන්මන්ට් එක ඒ කියන්නේ හොඳ වෙනකොට ඒක ළමයින්ගේ හැසිරීම යහපත් හැසිරීම වර්ධනය වෙන්න කොච්චර බලපානවද කියන එක. Good. එතකොට ඔයා දැන් අයිඩෙන්ටිෆයි කරගෙන තියෙනවා සමහරක් ඒ වගේ ප්‍රොබ්ලමැටික්ස් තියෙනවා. ඒ කියන්නේ යහපත් පරිසරයක් නැති අවස්ථාවන් වලදී එඩියුකේෂන්ස් වල ඉෂූ වෙලා ඉෂූස් තියෙනවා කියන එක නේ? ඔව් සර්. ඔව්. අනේ හොඳයි. එතකොට ඔයා ඕක ඇප්ලයි කරන්නේ කොහොමද? ලංකාවටමද සිලෙක්ටඩ් ඒරියාස් එකකටද කොහටද? සර් මේ සිලෙක්ටඩ් ඒරියා එකට දැන් මම ප්‍රොපෝසල් එක දැම්මා. මට ලැබෙන ප්‍රමුඛාචාර්යවරයෙක්ගෙන් ලැබෙන උපදෙස් අනුව මට ඒක ඕන විදිහකට වෙනස් කරගන්න මගේ කැමැත්තක් තියෙනවා. සුගීශ්වර එක ස්කූල් එකක් විතරක් ෆෝකස් කරන්නේ නැත්තම් හොඳයි ආ. ඔව් සර් මම දැනට මේ මං ජයවර්ධනපුර කලාපේ. එතකොට කලාපේ අවම පාසල් තුනක් ෆෝකස් කරගෙන කරන්න තමයි මම දැම්මේ. නමුත් මට ලැබෙන උපදෙස් අනුව මම සූදානමක් තියෙනවා අවශ්‍ය වෙනසක් කරගන්න. ඒ කියන්නේ මම හිතන්නේ මේ වැඩි කරගන්න තරමට හොඳයි. මොකද රීසන් එක දැන් ඔය වගේ රිසර්ච් එකක ඒක ජෙනරලයිස් කියන එක තියෙන්න ඕන. ඒ කියන්නේ ජෙනරලයිසබල් ඉෂුස් හැමෝටම පොදුවේ ඇප්ලයි කරන්න පුළුවන් වෙන. ඔව් සර්. එක ස්කූල් එකක් විතරක් බේස් කරොත් ඔයාගේ රිසර්ච් එකේ වැලියු එක ටිකක් අඩු වෙනවා. අර වටිනාකම. මොකද ඒක ලයික් කේස් ස්ටඩි එකක් වගේ. හැබැයි ස්කූල්ස් කීපයක් ෆෝකස් කරලා කරොත් ඒක බෙටර් වෙනවා. මම ප්‍රොපෝසල් එකට සර් තුනක් දැම්මේ. ආ හරි. ඔව්. අනිත් එක ජස්ටිෆයිඩ් කරන්න. හරි. ඔව්. එඩියුකේෂන් ෆීල්ඩ් එකෙත් කීප දෙනෙක් ඉන්නවා. How about Mr. Sanjay? What's your research problem? Hello. Then I'm going I to can't hear you. Please loudly. Hello. Then I'm going to identify the relationship between corporate governance and the performance. Corporate governance. Yes. Right. Okay. This, can't hear you loudly speak. Corporate governance by focusing like a public limited company. So what are these? The scope? Referring the Colombo Stock Exchange. Ah, yeah. That means public limited companies, no? Yes, yeah. Right. How about how you justified the problem when concerned about the corporate governance issues? Normally, corporate governance guidance issued by CA Sri Lanka and Securities and Exchange Commission, no? Yeah. Hello? Yeah. Right. When justified your research problem, how you justified it? Yeah, there are so many factors to because the time to time the CA Sri Lanka issued so many guidelines. Then based on that, public limited company should align with the comply with the corporate governance. There are so many elements to identify the corporate governance. Then now How about you are following PhD level now, doctorate level? Yeah. And how about you focus like a theoretical gap or not? No, actually, this is, yeah. Then theory that basically there are three type of gaps. No, then I can use theoretical gap as well as empirical gap. Empirical, yeah. Actually, we can see more, not only three, likewise, empirical gap, practice gap, and also theoretical gap, and another one methodological gap. Yeah. Here, right? Few gaps can be identified. But when concerned about like a doctorate level, if you can focus like a theoretical gap also important area. Normally practice gap, okay. I think when concerned about like a corporate governance guidance, I remember Dr. Shamil also one of the Emerald publication. If you have the time, please search it. Some issues can be identified like when focusing the number of board of directors of the companies, expected amount low, right? But it may be in fact for like a corporate governance issues, create some issues. Like these areas also trying to focus and trying to develop the problem. I think you are one accepted now by now. Yes, Right. Okay, well, right. Okay. How about now Sugishwar also discuss now? Sugishwar also tell about school now. Hello. Sugishwara කරන්නේ school එකේ research එකක් නේද? ඔව් sir, ඔව්. හරි. Right, okay. Now හැමෝගෙම මං හිතන්නේ රිසර්ච් එකේ මෙන්න මේ ස්ටාර්ටින් පොයින්ට් එකේ ප්‍රොබ්ලම් එක හැමෝම අයිඩෙන්ටිෆයි කරගෙන තියෙනවා up to some level, යම් තාක් දුරකට මේ ප්‍රොබ්ලම් එක ගොඩක් අපිට සවුන්ඩ් වෙන්න ඕනේ. ඒ වගේම තමා මේක අපිට සර්ච් කරන්න පුළුවන් ඒරියා එකක තියෙන්න ඕන. Sometimes we can identify some problems, right? This problem can be identified huge or the complex. ගොඩක් සංකීර්ණ ප්‍රශ්න තියෙනවා. වෙලාවකට අපිට සර්ච් කරන්න බෑ. එහෙම වුණොත් එතන ගැටලුවක් තියෙනවා. Right? ඒතර අපි ගන්න ඕනේ අපිට සර්ච් කරන්න පුළුවන් රිසර්ච් එකකින් සොලියුෂන් එකක් දෙන්න පුළුවන් මට්ටමේ ප්‍රොබ්ලම් එකක්. But initially you should identify the research is the process finding the solutions to a problem after through study and analysis of the situational factors. Right. The next, the main purpose of research. When concerned about the purpose of the research is to discover answer. Discover answer through the application of scientific process. අපි දන්නවා මෙතන problem එකක් තියෙනවා නේ? Research problem එකක් තියෙනවා. ඒතර අපි answers දෙන්න උත්සාහ කරනවා. The main purpose of the research is to discover the answer through the application of scientific procedure. විධිමත් ක්‍රමවේදයකට අපි ආන්සර් එකක් දෙන්න තමා මෙතනදී ප්ලෑන් කරන්නේ. Right. Next. ඊළඟ අපි පොඩ්ඩක් බැලුවොත් එහෙම මේ alternative to research. Research කියන එක අපි සාමාන්‍යයෙන් data analysis කරලා solution එකක් දෙන්න තමා උත්සාහ කරන්නේ. එතකොට අලුත් knowledge එකක් නේද දැනුමක් නිර්මාණය වෙනවා වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ රිසර්ච් වලම alternatives හැටියට නේ. අපි මේ වෙද්දි commonly accepted කරලා follow කරන ඒවාත් තියෙනවා. ඒ කියන්නේ අපේ දැනුමේ පදනම් knowledge එකට basis එකක් වෙන දේවල්. ඒ එකක් තමයි authority. One called authority. What? When you accept something as true, just because of someone in a position of the authority says. දැන් අපි රිසර්ච් එකකදී කරන්නේ මෙන්න මේ accept කරන දේ data collect කරලා analyze කරලා accepted කරනවා. ඕකක් තමයි අපි accepted කියන්නේ. Sometimes it may be reject. හරි. Reject වෙන්න පුළුවන් නේද? කො accepted වෙනවා නැත්නම් reject වෙනවා. ඒතර මෙතනත් එහෙමම තමයි. සමහරක් දේවල් අපි accepted කරනවා සමහරක් ඒවා reject කරනවා. Based on authority. The one thing, parents or the teachers. අපේ ගුරුවරු වෙන්න පුළුවන්. නැත්නම් දෙමව්පියෝ වෙන්න පුළුවන්. මේක කරන්න එපා කිව්වොත් රිජෙක්ට් කරනවා. රිජෙක්ට්. මේක කරන්න කිව්වොත් ඇක්සෙප්ට් කරනවා. Based on their authority. Books read කරපුවාමත් ඒකම තමා වෙන්නේ නේ. අපි සමහරක් ලිටරේචර් රිවිව් කරන්නේ මොකද නේ? ඒතොර ඒකේ අපි පවර් එකක් අයිඩෙන්ටිෆයි කරගන්නවා. රයිට්? ඔතොරිටි එකක් තියෙනවා. ඔතොරිටි එක බේස් කරලා අපි ඇක්සෙප්ට් කරනවා. Especially ගොඩක්ම මේ දැනුමේ පදනම බවට පත් වෙනවා මේ ඔතොරිටිස් කියන ඒවා. රිසර්ච් වලිනුත් දැන් රිසර්ච් එකකට ඕල්ටර්නේටිව් එකක් වගේ. Right. Next, tradition. ආය සාම්ප්‍රදායනුත් අපි යම් යම් දේවල් ඇක්සෙප්ට් කරනවා. සමහරක් දේවල් රිජෙක්ට් කරනවා. Because of tradition. Tradition is a special case of authority. The authority of the past. It means you accept something as being true because the authority of the past. අතීතයේ යම් දෙයක් අපි accepted කරපුවාම ඒක ඒ විදිහටම accept කරනවා. ඒක ට්‍රැඩිෂන් එකත් එක්ක. ඇත්තටම මෙතනදී සමහරක් අවස්ථාවන් තියෙනවා අපි අප්ඩේට් වෙන්නේ නැහැ. There is no update. We directly accept. අතීතයේදී ඒක accepted කරලා තියෙනවා because we are not involved with the search. දැන් as example අපි ගත්තොත් එහෙම මේ අප්ඩේට් වෙනවා කියන. Update means what? Updating එකට Bayesian formula එක තියෙනවා. මම ගොඩක් අය දැකලා තියෙනවා නිතරම මේ කතා කරන අප්ඩේට් පිළිබඳව, but unfortunately they don't know the real meaning. වෙලාවට මේ අප්ඩේට් කියන කාරණය හරියට ස්ටඩි කරලා නැහැ. අපි මේ ට්‍රැඩිෂන් එකත් එක්ක යද්දි මේක අපි අප්ඩේට් කියන එකට Bayesian formula එක තමයි update equal what? Core belief සමාන වෙනවලු core belief plus new information. Right. මෙන්න මේ ට්‍රැඩිෂන් එකේ තමා වෙලාවට මේ core belief තියෙන්නේ. Core belief. අපි තියෙන යම් යම් විශ්වාසයන්. As example, when concern about like අපි හිතමු අපේ ආගම පිළිබඳව. අපි බුඩිසම් නම් ගොඩක් හිතනවා ලෝකේ තියෙන ශ්‍රේෂ්ඨතම ආගම බුඩිසම්. අපේ core belief එක. අපි කැතලික් නම් කැතලික් එක්කෙනෙක් හිතනවා ශ්‍රේෂ්ඨතම ආගම කැතලික්. මුස්ලිම් අය හිතනවා මුස්ලිම් ආගම තමයි එයාලගේ number 1 world එකේ හොඳම ආගම. මේ core belief එක. Right? මේ මිනිස්සුන්ගේ core belief තියෙනවා ට්‍රැඩිෂන් එකෙන් ආපු ඒවා වෙන්න පුළුවන්. එතකොට අපිට ඇඩ් වෙනවා what? New information. අලුත් තොරතුරු එනවා. සමහරක් අය ඉන්නවා මෙන්න මේ core belief එක change කරගන්නේ නෑ according to their new information. What happened? Like these people may be update or stagnate. අපි new information වලට අනුව adjust වෙන්නේ නැත්නම් core belief එකේම ඉන්නවා නම් එතන පුද්ගලයෙක් update වෙනවා. Hello? නැහැ සර්. අප්ඩේට් වෙන්නේ නැහැ නේ. ඔන්න එක ෆෝමියුලා මේ එක රිසර්ච් එකක තියෙන බයේසියන් ෆෝමියුලා කියන එක මම මේ ඔයාලට කිව්වේ. රයිට්, ආටිකල් ගොඩාක් තියෙනවා. විශේෂයෙන්ම ඔය අප්ඩේටින් පිළිබඳ එහෙම රිසර්චර්ස්ලා ස්ටඩි කරන්න රයිට්, ආටිකල් 50ක් 60ක් විතර රීඩ් කරන්න පුළුවන් නම් හොඳයි. රයිට්. මොකද අපි රිසර්ච් එකකදී නිතරම අප්ඩේට් වෙන්නේ. රයිට්. අපි නිතරම කතා කරන අප්ඩේට් ගැන, but unfortunately some don't know the meaning of update. Right. වෙලාවකට අපි අප්ඩේට් ගැන කතා කරාට ඒක කොහොමද හැදෙන්නේ කියලා දන්නෙත් නෑ නේ. එහෙම වෙන්න බැහැ. ඒතර රිසර්ච් වලදීත් අපි නිතරම අප්ඩේට් වෙනවා ඇත්තටම. මේ core beliefs තියෙනවා. නිව් ඉන්ෆර්මේෂන් එනවානේ. මෙන්න මේ නිව් ඉන්ෆර්මේෂන් කියන දේ ගොඩක් වැදගත්. රිසර්ච් එකකදී වෙලාවට ට්‍රැඩිෂන් එකට චැලෙන්ජ් කරනවා වෙන්න පුළුවන්, sometimes accepted වෙනවා නේ. එතකොට ට්‍රැඩිෂන් එකේදී බොහෝ විට වෙනවා මේ යම් දෙයක් accepted කරනවා නැත්නම් ඒක reject කරනවා. Right? Common sense. You rely on what everyone knows and what just makes sense. It is about ordinary reasoning. Originate from tradition. Common sense කියලා අපි කියන්නේ. පොදුවේ පිළිගන්නවා මේ this one correct or this one wrong. But sometimes සමහරක් විට මේකට චැලෙන්ජ් කරන අය ඉන්නවා. ට්‍රැඩිෂන් එකට චැලෙන්ජ් කරන අය ඉන්නවා. Common thing, ordinary විදියට.. තින්ක් කරන්නේ නැති අය ඉන්නවා. Right. එහෙම වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් හැටියට අපි ගොඩක් business field එකේම consider කරද්දි, when give this attention for the business field, right? The competitors, තරඟකරුවෝ කියන අය වෙලාවකට IT field එකේ වුණත් වෙන්න පුළුවන්, education වෙන්න පුළුවන්. Competitors කියපුවාම අපි හිතන්නේ එයාලා threat එකක් හැටියට නේ. තර්ජනයක්. මේක තමයි common sense එක. පොදුවේ තියෙන tradition එකෙන් තමයි ඔක නිර්මාණය වෙන්නේ, threat එකක් හැටියට. But the Jack Ma identified what? මම හිතනවා ඔයාලා අහලා ඇති Chinese වල ඉන්න බිලියනර් කෙනෙක්, right? Jack Ma competitors ලා identify කරගෙන තියෙන මේ common sense එකෙන් පරිබාහිරව වෙනස් විදියකට. රිසර්චර් කෙනෙකුත් ඔන්න ඔහොම වෙනස් විදියකට හිතනවා. ඒක තියෙනවා නේ. අපි competitors ලා හිතුවොත් තර්ජනයක් හැටියට, නමුත් Jack Ma identify කරගෙන තියෙන්නේ how competitors can be identified as medicine for the success of their business, right? ඒ කියන්නේ තමන්ගේ ව්‍යාපාරවල සාර්ථක වෙන්න තිබ්බ ඖෂධයක්. දැන් අපි සමහරක් විට education field එකේ state sector schools හිතනවා වෙන්න පුළුවන් international schools threat එකක් හැටියට. සමහර විට international schools think කරනවා වෙන්න පුළුවන් state sector එකේ schools threat එකක් හැටියට. නමුත් ඒක common sense එක. එහෙම නෙමෙයි වෙලාවක. අර ඒ ෆීල්ඩ් එකේ සක්සස් වෙන්න තියෙන මෙඩිසින් එකක් තමා කම්පෙටිටර්ස්ලා කියන්නේ. ඒතර common sense එකෙන් අපි වෙලාවට accepted කරනවා නැත්නම් reject වෙලා අලුත් දෙයක් ඔරිජිනේට් වෙනවා. රිසර්ච් වල ඕක සිද්ධ වෙන්න පුළුවන්. Media myths. Media tends to perpetuate the myth of a culture. Word of mouth also part of media. Myth මායාවන් කියලා තියෙනවා නේ. අපි ගොඩක් අය ඕක රිජෙක්ට් කරනවා, but how we can reject it? සමහරක් මිථ්‍යා මත කියලා අපි කියන්නේ නේ. මිථ්‍යාවන් වෙලාවකට අපි රිජෙක්ට් කරනවා. කිසිම ඇනලිසිස් එකක් කරන්නේ නැතුව. It happened. නේද? ඕක බොරු දෙයක් නේද? මේ මිථ්‍යා මතයක් නේද? ඕක වැඩක් නෑ. හැබැයි ඒක කිසිම ඇනලිසිස් එකකට යන්නේ නැතුව වෙලාවට අපි රිජෙක්ට් කරනවා. හැබැයි sometimes සමහරක් අවස්ථාවන් තියෙනවා accepted වෙන්න පුළුවන්. ඒ කියන්නේ මිථ්‍යාවක තියෙන සාමාන්‍ය අපිට ජස්ටිෆයි කරන්න පුළුවන්ද බැරිද කියන. වර්ල්ඩ් එකේ සමහරක් විට සත්‍ය තත්ත්වයන් තියෙනවා. It may be very difficult to justify. අපිට විද්‍යාත්මකව ජස්ටිෆයි කරන්න බැරි සත්‍යතාවයන් තියෙනවා. Myths. As example, now I'll say to you, Sugeeshwara, අපි හිතමු නිකන් thinking එකක්. යම් දෙයක් විශේෂයෙන්ම ටීචර්ස් ලාගේම අපි සිම්බල් එකක් හැටියට ගන්නවනේ ඇපල් ගෙඩියක් නේ. අපි හිතමු සුගීශ්වර මේ මොහොතේ හිතනවා ඇපල් ගෙඩියක් ගැන. දැන් අපි කියනවා සුගීශ්වරට මේ ඔඩියන්ස් එකට ඔප්පු කරන්න ඔයා ඇපල් ගෙඩියක් මේ මොහොතේ හිතුවා කියලා. දැන් ඇත්තටම සුගීශ්වර හිතුවා. How about? We can justify. ඇත්තටම අපිට ඒක ඔප්පු කරන්න පුළුවන්ද සුගීශ්වර? මම හිතුවා කියලා සර් කියන්න පුළුවන්, නමුත් ඔප්පු කරන්න තරම් බලපාන සාධක අනිත් අය විශ්වාස කළ හැකි සාධක මට ඉදිරිපත් කරන්න විදිහක් නෑ. බෑ නේ බෑ. ඇත්තටම හැබැයි ඇත්ත සත්‍ය විදිහටම ඔයා හිතලා තියෙන්න පුළුවන් නේ. ඔව්. ආ ඔව් ඒකයි. ගොඩක් දේවල් ලෝකේ ඇත්තටම තියෙනවා. ඇත්ත සත්‍ය දෙයක් තියෙනවා, but we can't justify it. Right. අපිට ඒක විද්‍යාත්මකව ඔප්පු කළ හැකි දෙයක් නොවෙන්න පුළුවන්. ඒතර වෙලාවට ඔය මිථ්‍යා කියන දේවල් අපි එහෙම ඔප්පු කරන්න බෑ කියලා නිකම්ම රිජෙක්ට් කරලා දානවා. හැබැයි ඒවා තුල සමහරක් විට තියෙන්න පුළුවන් ගොඩක් ඔය රිසර්ච් වලට ඉම්පෝටන්ට්ම දේවල්. රිසර්ච් වල ආල්ටර්නේටිව්ස් තියෙන්න පුළුවන්. Right. So researcher කෙනෙක් ඔන්න ඔය වගේ විවිධ ඒරියාස් ගැන හිතනවා නේ. ට්‍රැඩිෂන් එකෙන් වෙන්න පුළුවන්, ඔතොරිටි එකෙන් වෙන්න පුළුවන්, නේ, මිත්ස් වලින් වෙන්න පුළුවන්, කොමන් සෙන්ස් වලට චැලෙන්ජ් කරනවා. ඒ පර්සනල් එක්ස්පීරියන්ස් ගැන. Something happens to you, if you are personally experience. දැන් එකපාරක් අර කවුද රත්නායක කිව්වා එයාගේ ස්කූල් එකේ ළමයින්. Okay, how about do you view this slide? Sorry, can you hear me? මාව ඇහෙනව නේද? Yes, sir. Now it's okay. එනවා Alright. Sir. ඇහෙනවා Okay. Sir. Right, okay. Sorry. Right. Personal experience. We can use our experience like this. දැන් අපිට කියනවා පුද්ගලයෝ කීප දෙනෙක්ම මේක කරන්න එපා. මේක කරොත් අමාරුවේ වැටෙනවා. හැබැයි සමහරක් අය ඉන්නවා ඒ දේමයි කරන්නේ. කරලා සාර්ථක වෙච්ච අය නෑ. ඉන්න පුළුවන් නේ? ඉන්නවා. Right. ඒතර අර පර්සනල් එක්ස්පීරියන්ස් එක සමහරක් අය කියනවා මේක හොඳ නෑ. මේක ඒ කියන්නේ ඇක්සෙප්ට් වෙන්නත් පුළුවන්, රිජෙක්ට් වෙන්නත් පුළුවන්. සමහරක් විට රිසර්ච් එකක ඔල්ටර්නේටිව් එකක් බේස් එකක් පර්සනල් එක්ස්පීරියන්සස් වලින් ගන්න පුළුවන්. Right, as example, ඔය ගොඩාක් social science research වල ඔයාලා අහලා ඇති සිඟන්නන්ගේ ලෝකය පිළිබඳ අපේ ප්‍රොෆෙසර් රත්නපාල නේද? සිඟන්නෙක් හැටියට වෙස් වලාගෙන ඉඳලා කැම්පස් එක ඉස්සරහත් හිටියා. Right, අර ස්ටුඩන්ට්ස්ලා සමහරක් අය coins and notes දාලා ගියා. සල්ලි මුදල් දුන්නා. ඊට පස්සේ එයාගේ වයිෆුත් එයා හිඟන්නෙක් හැටියට මොකද වෙස් වලාගෙන ඉන්නේ දන්නේ නෑ. මුදල් දාලා ගියා එතන නේද? ඒ කියන්නේ ඩොනේට් කරලා ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ හැබැයි එයා හැමදාම මේ කෑම දෙන බල්ලා එතෙන්ට ලං වෙලා ළඟට වෙලා හිටියා කියලා. ඒක එක්ස්පීරියන්ස් එකක්. ඒක සමහරක් රිසර්ච් තියෙනවා මේ පර්සනල් එක්ස්පීරියන්ස් වලින්. ඒක හැබැයි ටිකක් අපිට ටයිම් එකත් එක්ක ජස්ටිෆයි කරන්න එහෙම අමාරු වෙන්නේ. පර්සනල් එක්ස්පීරියන්ස් රිසර්ච්. අපි ඔය ගොඩක් ගන්නේ ඔය එක්ස්ප්ලොරේටරි ටයිප් එකේ ඒවා ඇට්‍රැක්ටිව් රිසර්ච්. ඒ කියන්නේ ෆීල්ඩ් එකට ගිහිල්ලා ෆීල්ඩ් එකේම ඉඳලා තමන්ගේ එක්ස්පීරියන්ස් වලින් රිසර්ච් කරන අය ඉන්නවා. විශේෂයෙන්ම ඔය ලිකර් යූස් කරන අය පිළිබඳව අය තව ඔය මං කිව්වේ සිඟන්නන්ගේ ලෝකයේ වගේ දේවල් පිළිබඳව එතන ගොඩක් එක්ස්පීරියන්ස් වලින් එනවා. රයිට්. ඔවා තමයි බේසස් හැටියට අපි අයිඩෙන්ටිෆයි කරගන්න. Next one, the characteristics of research. Right. Research එකක තියෙන characteristics. ලක්ෂණ අපි ගත්තොත් what are the features of research? Research are directed towards the solution of a problem. නිතරම අපි research එකකදී උත්සාහ කරනවා give the solutions for identified problem. මෙතන මම හිතන්නේ හැම රිසර්චර් කෙනෙක්ගේම ප්‍රොබ්ලම් එකක් තියෙනවා. ඒ රිසර්ච් ප්‍රොබ්ලම් එකට අපි සොලියුෂන් එකක් දෙන්න තමයි try කරන්නේ. Another one, research is based upon observable experience, empirical evidence. Research එකක සාමාන්‍යයෙන් ඔබ්සර්ව් කරන්න පුළුවන් වෙන්න. දැන් අපි හිතමුකෝ අපිට ඇත්තටම යන්න බෑ හඳට. Right? යන්න බෑ. අපි එහෙම රිසර්ච් එකක් කරන්න try කරාට අපේ ලෙවල් එකේදී ඒක කරන්න බැරි වෙනවා. ඔබ්සර්වබල්. ඒක ඔබ්සර්ව් කිරීමේ හැකියාවක් තියෙනවා. හැබැයි සමහරක් විට මේ US වල තියෙන කම්පැනි එකක් සමහරක් විට එයාලා ඒ සාමාන්‍යයෙන් ස්ටඩි කරනවා හඳ පිළිබඳ එයාලට ඒක පුළුවන් වෙනවා. ඒතර එම්පිරිකල් එවිඩන්ස් යූස් කරලා ඔබ්සර්ව් කරන්න. පුළුවන් මට්ටමේ එකක් තමයි අපි රිසර්ච් එකක හඳුනා ගන්න ඕන. මොකද ඔබ්සර්ව් කරන්න බෑ කියන්නේ අපේ resources is not enough. Like this situation we can't implement. Now the research demand accurate observations and description. මේක අපිට ටිකක් accurately observe කරන්න පුළුවන් වෙන්න ඕන නේ. මොකද accurate level එකක් නැති වුණොත් එහෙම අපේ research output එක error එකක් වැරදි. ඒක අපි වැරදි එකක් එළියට දානවා නම් ඒක මම හිතන්නේ useless, right? Research involve gathering new data from primary sources or using existing data. අපිට research data collection විවිධාකාරයෙන් කරන්න පුළුවන්. ප්‍රධාන method දෙකයිනේ තියෙන්නේ. One called primary data නැත්තම් secondary නැත්තම් existing data කියලා කියනවා. විශේෂයෙන්ම data gather කරලා ඒක observe කරන එකක් තමයි අපි කරන්නේ. දැන් ඔය when concern about our life, especially we are making decision how, right? We can make a decision in two ways. The one called information processing decision. අපි එක ක්‍රමයකට කියනවා information processing decisions කියලා. මේ gathering new data, data අරගෙන analyze කරලා අපි එන්නේ එහෙම decisions ගන්න එකට අපි කියනවා information processing decision. Decision making. Another one, emotional decision making. අනිත් එක තමා අපි emotional decision making. Right? දැන් මේ ගොඩාක් අපි රිසර්ච් වල ගන්නෙ මෙන්න මේ data gather කරලා ගන්න information processing විදියට decision make කරන එක. Right? In our life, mostly අපි ගොඩක් ගන්න decisions කොහොමද? ඔක behavioral finance වල එහෙම නම් ගොඩක් අපි ඩිස්කස් කරන අතර මේ new research area එකක් decision making වල තියෙන behavioral finance වලදී ගොඩාක් අපි දැන් ට්‍රෙන්ඩින්ම PhD level එකේ තියෙන රිසර්ච් ඒරියා එකක් මේ මම කියන්නේ. ඩිසිෂන් මේක් කරද්දි ගොඩක් මිනිස්සු ඒ කියන්නේ කම්පැනි වෙන්න පුළුවන්, ඕගනයිසේෂන් වෙන්න පුළුවන්, මැනේජර්ස්ලා වෙන්න පුළුවන්. අපි පීපල්ස් හැටියට මිනිස්සු හැටියට ගත්තොත් how we are make a decision. අපි කොහොමද ඩිසිෂන් මේක් කරන්නේ? Information processing decisions the emotional decisions. හිතෙන විදියට හලෝ ඒ කියන්නේ ඉන්ෆර්මේෂන් ප්‍රොසෙසින් එකේදී වෙන්නේ දත්ත අරගෙන කලෙක්ට් කරලා ඇනලයිස් කරලා ඔහොම ඩිසිෂන් මේක් කරනවා. රිසර්ච් වල ඕක තමයි ගොඩක් වෙන්නේ. ආය සාමාන්‍ය ජීවිතේ අපි සාමාන්‍යයෙන් වෙලාවට එහෙම ඩේටා ගැදර් කරගන්නේ මොනවත් නෑ. ඉමෝෂනලි ඩිසිෂන් මේක් කරනවා. In our life ගොඩක් මිනිස්සු මොන වගේ ඩිසිෂන්ස් ද ගන්නේ? හිතන විදියට. According to your think. Ratnayake Sugeeshwara. ඒ කියන්නේ සර් දැඩි තීරණ මෘදු තීරණ කියලා අහන්නේ. නෑ. ඒ කියන්නේ අපි තීරණ ගන්නේ ආකාර දෙකකින් ඇත්තටම ඩිසිෂන් මේක් වෙනවා. එකක් තමා අපි තොරතුරු ඩේටා අරගෙන ඒවා විශ්ලේෂණය කරලා ඊට පස්සේ අපි අවසාන නිගමනයකට එළඹෙනවා. අනිත් එක තමයි එහෙම ඩේටා මොනවත්ම කලෙක්ට් කරගන්නේ නෑ, ඇනලයිස් කරගන්නේ නෑ. ඒ මොහොතට අනුව අපේ ෆීලිංස් එකට, අපේ බිලීෆ් එකට, වීව්ස් එකට අනුව quickly decision make කරනවා. Right? ඒකට අපි කියනවා emotional decision. Emotionally අපි decision make කරනවා. එතකොට ප්‍රැක්ටිස් එකේදී ගොඩක් මිනිස්සු ඩිසිෂන් මේක් කරන්නේ කොහොම කොයි ලෙවල් එකේ? ඉමෝෂනල් නේද සර්? සාමාන්‍ය ජීවිතේ නම්. ඉමෝෂනල් right. ඇත්තටම ගොඩක් මම අර කිව්ව මේක ගොඩක් නිව් රිසර්ච් ඒරියා එකක්. අපි තියරිටිකලි හිතනවා මේ ඩේටා අරගෙන ඩේටා කලෙක්ට් කරලා ඇනලයිස් කරලා ඩිසිෂන් මේක් කරයි කියලා. But ගොඩක් ඩිසිෂන් මේක් කරන්නේ ඉමෝෂනල්. Right. ඒ කියන්නේ පර්සනල් ලයිෆ් එකේ වෙන්න පුළුවන්. අපි එහෙම ඩේටා ගැදර් කරලා ඇනලිසිස් කරලා ඩිසිෂන් මේක් කරන ස්වභාවයන් තියෙනවා. නැත්තේ නෑ. නමුත් අඩුයි. Right? අවම මට්ටමක තියෙන්න පුළුවන්. සමහරක් අවස්ථාවන් වල දැන් අපි හිතමුකෝ මොකක් හරි අපි මේ වතුර භාජනයක තියෙනවා කියලා. භාජනයක වතුර ටිකක් තියෙනවා කියලා. දැන් වතුර ෆිල් කරලා තියෙන භාජනයක් අපි අතින් උස්සද්දි අතින් ගද්දි දාන වේට් එක වැඩි. Alright. ඒ වේට් එකම අපි මේ වතුර ෆිල් කරලා නැති බ්ලැන්ක් හිස් භාජනයක් ගන්න අපි වේට් එකම දාන්නේ නෑ. නේද? වීදුරුවක වතුර තියෙනවා කියලා හිතන්න. වීදුරුව වතුර තියෙන ග්ලාස් එකක් අපි අතින් අල්ලද්දි දාන වේට් එකයි වතුර මොනවත්ම නැති ග්ලාස් එකක් දාන වේට් එකේ වෙනසක් තියෙනවා. ඒ අපි ඒක දාන්නේ ඇත්තටම කොහොමද? ඒ ඩිසිෂන් එක ගන්න? ඉමෝෂනල්. Information processing decisions නෙමෙයි. But theoretically we studied about සමා වෙන්න. Yes, Sugiswara. ඒකේ දැන් ඉන්ෆර්මේෂන් එකක් තියෙනවා නේද? ග්ලාස් එකේ හෝ භාජනයේ වතුර මෙච්චරක් තියෙනවා කියන එක අපි තහවුරු කරගන්නවා නේද? තහවුරු කරගන්නවා. හරි. එතකොට අපි දැන් data information processing එකේදී, good comment. Information processing එකේදී වෙන්නේ data එක අරගෙන ඇනලයිස් කරනවා සුගීශ්වර. හරි? හලෝ? ඇනලයිස් කරනවා. ඒ කියන්නේ අපි හිතමුකෝ වතුර තියෙන ප්‍රමාණය මෙච්චරයි. ඊට පස්සේ වතුර වල වේට් එක මෙච්චරයි. ඒ වේට් එක මත අපි දෙන්න ඕනේ ආයාසය මෙච්චරයි. මෙන්න මෙහෙම ලොකු ඇනලිසිස් පාර්ට් එකකට ගිහිල්ලා එන්ඩින් එකේ තමයි ඩිසිෂන් ගන්න. එතකොට මේ ඉන්ෆර්මේෂන් ප්‍රොසෙසින් ඩිසිෂන් එක ඇත්තටම ටිකක් ලේට් වෙනවා. එහෙම කරන්න ගියොත්. හැබැයි අතනදී එහෙම ලොකු රැෂනල් එකක් තර්ක කිරීමක් ගිහිල්ලා ගන්න ඩිසිෂන් එකක් නෙමේ. ඒකේ ඇනලිසිස් එකක් නෙමේ. ඩේටා එක තියෙන්න ඕනනේ කොහොම. ඒක ඩේටා එක ඉන්ෆර්මේෂන් එක දැක්කා. හැබැයි ඇනලිසිස් එකකින් නෙමේ, නිකන් ඉමෝෂනලි තමයි ඩිසිෂන් එක ගන්න. එතකොට ඉන්ෆර්මේෂන් ප්‍රොසෙසින් එකේ ඒක එක්ස්පීරියන්ස් එකද? ඔව්, සෝරි. ඒක එක්ස්පීරියන්ස් එකද සර් එතකොට? එක්ස්පීරියන්ස් එක එතන ඉමෝෂනල් එක තියෙන්නේ. ඒ කියන්නේ සුගීශ්වර දැන් අපි good question අහපු එක හොඳයි ගොඩක්. අපිට එහෙම වතුර තියෙනවා කියලා ඉන්ෆර්මේෂන් එක තියෙනවා කියලා තමයි අපිට හිතෙන්නේ. නමුත් එහෙම ඉන්ෆර්මේෂන් එක ආවට පස්සේ එතන ඩේටා තියෙනවා. And after we have to analyze. උදාහරණයක් හැටියට අපි හිතමු මේ වේට් එක වතුර තියෙනවා මිලිලීටර් 250. එතකොට 250කට අපි අතින් දාන්න ඕනේ වේට් එක මේ වගේ ස්ට්‍රෙන්ත් එකක් දාන්න ඕනේ. ඊට පස්සේ අපි ඊට වඩා අඩුවෙන් තියෙනවා නම් ස්ට්‍රෙන්ත් එක අඩු කරනවා. ඔන්න ඔහොම ඩේටා එකක් ඩේටා අරගෙන ඒක ඇනලයිස් කරලා ඉන්ෆර්මේෂන් බවට පරිවර්තනය කරලා ඩිසිෂන් මේකින් වලට කියනවා ඉන්ෆර්මේෂන් ප්‍රොසෙසින් ඩිසිෂන්. හැබැයි ඉමෝෂනල් එකේදී වෙන්නේ අර ඩේටා එක තියෙනවා, එහෙම ප්‍රොසෙසින් එකකට යන්නේ නැහැ. නිකම්ම අපි ඉමෝෂනල් ඩිසිෂන්ස් ගන්න. ඉමෝෂන් ඒක එක්ස්පීරියන්ස්ම කියලා කියන්න බැහැ. වෙලාවකට ඒකට තමයි අපි කියන්නේ ඉමෝෂනල් කියලා. ඩේටා එක අපි ප්‍රොසෙස් කරන්නේ නැහැ. සුගීශ්වර තේරුණාද? Can you understand? ඔව් සර් මට තේරුණා. මේ වෙලාවකට මේ සමා වෙන සර් මේ මගේ ඩේටා ගැටලුවක්ද දන්නේ නෑ. දේශනේ තැනින් තැනින් අඩුවෙන් ඇහෙන්නේ අනිත් අයට කොහොමද දන්නේ නෑ. ආ හරි. මම පොඩ්ඩක් චෙක් කරන්න සිග්නල් එක අපේ. Right. Okay බලමු. හරි. ඕකේ. Right. ඒ කියන්නේ අපි අර information processing decision එකේදී සිද්ධ වෙන්නේ ඇත්තටම දැන් රිසර්ච් වල ගොඩක් කියන්නේ මොකක්ද? Which part එක? රිසර්ච් වල තියෙන්නෙම information processing method එක. කියන්නේ data collect කරනවා, analyze කරනවා, and after we make a decision. Right? But some argue, ගොඩක් අය argue කරනවා මේ ඇත්තටම මේ which method is better? Another one. That means information processing or emotional decision. Research එකට නම් ඉතින් සර් ඉන්ෆර්මේෂන් මෙතඩ් එක හොඳයි. ඔව්, රිසර්ච් එකට ගොඩක්ම අර රිසර්ච් වල ගොඩක් ගන්න ඕක තමයි ඇත්තටම නේ. හැබැයි අපි රිසර්ච් වලදී ගොඩාක් අවධානය යොමු කරනවා මොකක්ද ඩේටා ගැදර් කරගත්තට පස්සේ we have to analyze it using systematical. සුපර්ම data analysis methods වලට ගිහිල්ලා අපි ඒක analyze කරනවා. The one thing, because of when involved with the information processing data analysis, right? ගොඩාක් වැරදි සිද්ධ වීමේ හැකියාවක් තියෙනවා. මොකද අපි information හරියට ඇනලිසිස් කරලා ගන්නෙ නෑ. වෙලාවකට හරියට ඇනලිසිස් කරලා ගත්තත් there is a big problem. There's a දැන් අපි සාමාන්‍යයෙන් උදාහරණයක් හැටියට ගත්තොත් එහෙම, one example, අපි හිතමු මෙන්න මෙහෙම informations තියෙනවා. X one of the shop. අපි කියමු X කියලා තියෙනවා shop එකක්. ඒකෙන් අපි item එකක් ගන්නවා, right? Wait. That means sorry. X කියලා තියෙනවා shop එකක්, Y කියලා තියෙනවා shop එකක්. There are two, right? ඒතර X කියන shop එකේ තියෙන item එක අපිට දාලා තියෙනවා rupees මෙන්න මේ විදිහට 200, කලින් තිබ්බේ rupees 400. 400 එක කපලා දාලා තියෙනවා 200යි. Y කියන ඕගනයිසේෂන් එකේ ෂොප් එකේ ඉන්නේ හරිම ජෙනුයින් මනුස්සයෙක්. එයා එහෙම 400යි කියලාවත් 300යි කියලා දාලවත් ඒක අයින් කරලා මේ සෙලින් ප්‍රයිස්, සේල්ස් ප්‍රයිස් එක කියලා එහෙම 200 කියලා මෙයා කෙලින්ම ජෙනුයින්ලි 200 කියලා දාලා තියෙනවා. X කියන එකේ තියෙන්නේ rupees 200. හැබැයි 400ට තිබ්බ මිල තමා මේ 200ට අඩු කරලා තියෙනවා කියන එකයි ෆීලිං එක. ඔයාලා සාමාන්‍යයෙන් ප්‍රොඩක්ට් එක ගන්න X කියන ෂොප් එකෙන්ද Y කියන ෂොප් එකෙන්ද? එකම ගුණත්වයේ තියෙන සේම් ප්‍රොඩක්ට් එක ප්‍රයිස් එකත් සේම්. X කියන ෂොප් එකෙන් ගන්න. X කියන ෂොප් එකෙන් ගන්න. හැබැයි එතන යම්කිසි එරර් එකක් තියෙනවද නැද්ද? හැලෝ? තියෙනවා. එරර් තියෙනවා. එකක්. ඇත්තට මේ එරර් එක උනේ ඉන්ෆර්මේෂන් ප්‍රොසෙසින් එක හින්දාම. Right. Information processing decisions වල ගොඩාක් errors වෙනවා. Because you should give high level of attention for the data analysis part. අපි දත්ත අර information processing method එකේදී issues නිර්මාණය වෙනවා අපි information processing එකට යාම නිසාම. Right. වෙලාවට සමහරක් අය ආගියු කරනවා information processing decision එකේ errors ගොඩක් තියෙනවා. ඒක දැන් ඔය ඒ information processing decision making වල errors තමා marketing වල එහෙම ගොඩක් use කරනවා. Psychological prices. ඔයාලා දැකලා ඇති price එක rupees 9999 කියලා ගහලා තියෙනවා නේද? සමහරක් ඒවා 999. දැන් information processing එකේදී අපිට මොකද වෙන්නේ? ෆීල් වෙනවා මේක 1000ට අඩුයි කියලා නේ. ඇත්තටම අපේ ඩිසිෂන් එකේ වැරද්දක් තියෙනවා. ඉන්ෆර්මේෂන් ප්‍රොසෙස් කිරීම මත ඩිසිෂන් එකේ වැරද්දක් තියෙනවා. ඒක තමයි මේ මාකටර්ස්ලා මාකටිං වලට භාවිතා කරන්නේ. Right. ඔය වගේ දේවල් තියෙනවා. But I want to say when concerned about the research involve gathering data. Right? Normally they collect the data and analyze, but when we analyze the data, we have to give this high level of attention for data analysis. Data analysis එකට ලොකු attention එකක් අපි දෙන්න ඕනේ. හේතුව ඔන්න ඔය data processing එකේදී යම් issues වෙන්න පුළුවන්. Right. Research activities are characterized by carefully designed procedures. Okay. අපි ගොඩක් carefully design කරන්න ඕනේ research procedures. නැත්තම් මම අර කියපු දේ සිද්ධ වෙනවා data processing එකේම හරියට අපි analysis කරේ නැත්තම් වැරද්දක් අඩුපාඩුවක් සිද්ධ වෙන්න පුළුවන්. Another, research require expertise, skill. නේ. අපිට රිසර්ච් එකක් කරද්දී ඒ ෆීල්ඩ් එකේ ස්කිල් එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. Right? Understand එකක් තියෙන්න ඕනේ data analyze කරලා data gather කරලා analyze කරන්නේ කොහොමද කියන කාරණය පිළිබඳ.. Research is objective and logical. Apply every possible test, validate data collected and conclusion. ගොඩාක් රිසර්ච් වල මේ ලොජික් එක තියෙනවා නේ. අපි මේවට චැලෙන්ජස් තියෙනවා, ගොඩක් චැලෙන්ජස් තියෙනවා. ඒ කියන්නේ රැෂනල් ඉකොනොමික් මෑන් කෙනෙක් ඉන්නවා කියලා අපි උපකල්පනය කරනවා. තාර්කික මිනිසෙක් ඉන්නවා කියලා බෑ. හැම කාරණයකදීම එහෙම තාර්කික කෙනෙක් නෑ. Right? Some argued, right? We make a decision without thinking. වෙලාවට අපිට කියන්න පුළුවන් අපි හොඳට හිතලා තමා තීරණ ගන්න කියලා. සමහරක් අවස්ථාවන් අපේ ජීවිතේ ඕන තරම් තියෙනවා we are make a decision without thinking. දැන් මේ ලොජිකල් කියන පුද්ගලයා ඉන්නේ ඩිසිෂන් තින්ක් කරලා ගන්න තැන. Right? අපි උපකල්පනය කරනවා මිනිස්සු තීරණ ගන්න හිතලා rationally. They make a decision rationally. Right? But the sometimes ගොඩක් සමහරක් අවස්ථාවන් වලදී අපි ඩිසිෂන් මේක් කරනවා without thinking. විශේෂයෙන්ම quick decision make කරන තැන් වල එතන logical person කෙනෙක් නෑ. Right. ඒතර අපිටත් හිතෙන්න පුළුවන් රිසර්ච් එකක් නේ. මේ ලොජිකල් නැතුව කරන්න ඉක්මනින්ම සතියෙන් දෙකෙන් රිසර්ච් එකක් කරන්න වගේ හිතෙන්න පුළුවන්. But නමුත් ඒකේ ඉෂුව එකක් තියෙනවා. මොකද අර ලොජික් නැති රැෂනල් ඉකොනොමික් මෑන් කෙනෙක් නැති තැන තමයි අපි ක්වික් ඩිසිෂන් ෂෝට් ඩිසිෂන් ගන්නවා. අපි දැන් හිතන්නකෝ ඒ ලොජිකල් නෑ වෙලාවක නේ කවුරු හරි අපිට බැන්නොත් එහෙම අපි බනිනවා. තවට පස්සේ හිතපුවාම හිතනවා අපරාධේ මං බැන්නේ කියලා. හරි. කියන්නේ ලොජික් එකෙන් නෙමෙයි මේ වෙලාවට අපි ක්වික් ඩිසිෂන් මේක් කරනවා without thinking. අපි න්‍යායාත්මකව හිතලා තියෙන්න බොහෝ විට මිනිස්සු ඩිසිෂන් මේක් කරන්නේ තින්ක් කරලා. න්‍යායාත්මක. ප්‍රැක්ටිස් එකේදී sometimes we make a decision without thinking. පස්සේ හිතද්දි තේරෙනවා වෙන ආන්සර් එකක් තමයි එතෙන්ට තියෙන්න ඕනි කියලා. හැබැයි අපි රිසර්ච් වල ගොඩාක් ලොජිකල් වෙන්න ඕන. තර්කානුකූල වෙන්න ඕන. නිසා තමයි empirical justifications නිතරම previous authors ලගෙන් අපි justified කරගන්න. ලොජිකල් වුණාම අපිට ඒක justify කරන්න හරි පහසුයි. It may be easy. Research involved the quest for answer to unsolved problem. මේක නම් අපි හැම වෙලේම කතා කරපු දෙයක් රිසර්ච් එකේ තියෙන ලක්ෂණයක්. ප්‍රොබ්ලම් එකක් තියෙනවා. හැබැයි මේ වෙද්දි සෝල්ව් වෙලා නෑ. සෝල්ව් වෙච්ච ප්‍රොබ්ලම්ස් අරගෙන වැඩක් නෑ. අනිත් එක තමයි රිසර්ච් ප්‍රොබ්ලම් එක අයිඩෙන්ටිෆයි කරගද්දි හොඳට මතක තියාගන්න කරන්ට් රිසර්ච් ප්‍රොබ්ලම් එකක් ගන්න. Right? This is also very important. Current existing research. ඒතර current කියන එකෙන් අදහස් වෙන්නේ අපි රිසර්ච් එක 2025 නම් කරන්න. මේ ඉන්නේ 2025 වල නම්. බොහෝ විට ඩේටා ගන්න 2024 2023 වගේ nearest 3 years වල ප්‍රොබ්ලම් එකක්. හරි. ආසන්නතම අවුරුදු වල ප්‍රශ්නේ තියෙන්න ඕන. මේක අවුරුදු 20කට 30කට කලින් රිසර්ච් ප්‍රොබ්ලම්ස් ජස්ටිෆයි කරන්න එපා. සමහරක් අය ආගියු කරනවා when you are facing final viva voce examination, this problem you identified previously, that means 10 years ago. By now this problem solved. Why you are involved with research? Right? සමහරක් අය ආගියු කරනවා මීට අවුරුදු 10කට කලින් තිබ්බ රිසර්ච් ප්‍රොබ්ලම් එකක් දාලා. ඇයි මේක දැන්? මේක දැන් මේ වෙද්දි සෝල්ව් වෙලා ඉවරයි. ඒ නිසා තමයි අපි රිසර්චර්ස්ලාට කියන්නේ නිතරම nearest years වල problem justify කරන්න. 2025 නම් රිසර්ච් එක කරන්න ගොඩක් try කරන්න 2025 ප්‍රොබ්ලම් එකක් ගන්න. දැන් ගොඩක් COVID-19 research කරන එක එච්චරම බෙටර් නොවෙන්න පුළුවන්. හැබැයි මීට අවුරුදු 4කට 2019 වගේ ගත්තොත් ගොඩක් COVID-19 related research කරලා තියෙනවා. දැන් ඒක අඩුයි ට්‍රෙන්ඩ් එක නේ. හේතුව තමා දැන් ඒක සෝල්ව් වෙලා තියෙනවා. Therefore, trying to find unsolved problem. Research, sorry, tell me, hello, yeah, Nayan. ඔව් සර්, දැන් අපිට එහෙම දැන් කලින් අපි ඩිසිෂන් එකක් අරගෙන කරලා කියලා හිතාගෙන ඉන්න දෙයක කළා අපිට නිව් ඉනෝවේෂන් එකක් කරන්න බැරිද? මේ තියෙන දේ ඉනෝවේෂන් එකක් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඉනෝවේෂන් එක කියන්නේම ප්‍රොබ්ලම් එකක් නෙමෙයි. මේ වෙද්දි නැති දෙයක්. ඒවා වෙනස් වෙන්න කඩ තියෙනවනේ. Sorry, hello. ඔව් නයන, දැන් ඉනෝවේෂන් එකකදී ඔව් සමහරවල් අපේ දැන් ඔය ස්පීකර් ඕකේ. හරි. නයනගේ පොඩ්ඩක් සිග්නල් කවරේජ් එකේ ඉෂුව එකක් තියෙනවා වගේ. ඔව් නයන, ඉනෝවේෂන්ස් වලට කරන්නම පුළුවන් නේ. Because of what? Innovation එකක මම මේ කියන ලක්ෂණය අනිවාර්යයෙන්ම තියෙනවමයි. රීසන් එක තමයි ඉනෝවේෂන් එකකදී ඇත්තටම එළියට එන්නේ මේ වෙද්දි තිබ්බ ප්‍රශ්නයකට සොලියුෂන් එක. ඉනෝවේෂන්ස් කියන දේ තුල තියෙන්නෙම අලුත් දෙයක්. අලුත් දෙයක් ඉන්ට්‍රොඩියුස් කරලා දෙනවා. ඒ කියන්නේ මේ වෙනකන් තිබ්බේ නෑ. මේ වෙනකන් ඒ ප්‍රශ්නේ තිබුණා. හැබැයි සෝල්ව් වෙලා නෑ. අපි හිතමුකෝ උදාහරණයක්, බල්බ්ස්, ලයිට්, ඉලෙක්ට්‍රිසිටි පවර් එක. ඒක කලින් තිබ්බේ නෑ. අලුතෙන්ම ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා කියලා හිතන්න. එතකොට වෙන්නේ මොකක්ද? මේ විසඳිලා තිබ්බ නැති ප්‍රශ්නයක් දැන් විසඳෙන්නේ. Unsolved problem. Innovation කියන්නේ මොඩර්න් හොඳම එකක්. මේ වෙද්දි ඒ ප්‍රශ්නේ විසඳිලා නෑ. හැබැයි අපේ ඉනෝවේෂන් එකත් එක්ක නිව්නස් එකත් එක්ක ඒ ප්‍රශ්නේ විසඳෙනවා. Hello Nayana, can you understand? Yes sir, yes. Thank you sir. Innovation කියන්නේ ඇත්තටම අන්සෝල්ව් වෙලා නැති ප්‍රොබ්ලම් එකකට සොලියුෂන් එකක් එන එක නයන. Hello. ඔව් සර්. Okay. Right. ඔව් ඉනෝවේෂන් වගේ දේවල් වලින් ඇත්තටම රිසර්ච් එකක් බේස් වෙනවා. රිසර්ච් එකක් කරන්න පුළුවන්. අපි නිතරම කතා කරන ඉනෝවේෂන්ස් ඇන්ඩ් නිව්නස් තියෙන තරමට අපේ රිසර්ච් එකේ ක්වොලිටි එක ගොඩාක් වැඩි. ඒ කියන්නේ අපේ රිසර්ච් එකේ තියෙන වැලියු එක සහ හැමෝම ඇක්සෙප්ටඩ් කරන ලෙවල් එක වැඩි වෙනවා. Research require courage. Yeah. නිතරම රිසර්ච් වල තියෙන්න ඕනේ courage එකක්, මේක better නේද? දැන් මොටිවේෂන් පාර්ට් එකක් තියෙන්න ඕන ඔයාලා රිසර්ච් එක කරද්දි උනත් ඒකට ලොකු ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා. ඉන්ට්‍රස්ට් එකක් නැත්තම් ඒකේ ඇත්තටම අපිට එක්ස්පර්ට් කෙනෙක් වෙන්න බෑ. එක්ස්පර්ට් කෙනෙක් වෙනවා කියන එක හරි ලේසි. It's not. දැන් සමහරක් අය හිතනවා මේ එක්ස්පර්ට් වෙන්න හරිම අපහසුයි කියලා. ඇත්තටම තමන් ඒ ෆීල්ඩ් එකට කැමති නම් ගොඩක් ඒ ෆීල්ඩ් එකේ අපි ඩීප් ස්ටඩි එකක් කරොත් we can become expert person. Right? ඒත රිසර්ච් වල ඔයාලා ගොඩක්. එක්ස්පර්ට් කෙනෙක් වෙනවා. Yes, another research is characterized by patience and unhurried activity. Various activities have to be accomplished. පොඩ්ඩක් මගේ signal coverage එකේ issue එකක් වෙන්න පුළුවන්. Right now it's okay. Research is carefully recorded and reported. ඊළඟ එක තමයි අපි research වල carefully record තියාගන්න ඕන. ඒක සිම්පල් විදියට අපි written report එකක් හැටියට සාමාන්‍යයෙන් ඉදිරිපත් කරනවා. ගොඩක් මේ education, IT management අර ඉනෝවේටිව් වලදී තියෙනවා ඇත්තටම ගොඩක් රිපෝට් එකක් තියෙනවා. නමුත් ඒකේ ඇත්තටම අපිට ෆිසිකල් ප්‍රොඩක්ට් එකක් තියෙනවා ඉන්ජිනියරින් වල, මෙඩිසින් වල, ඔය ට්‍රීට්මන්ට්ස් වගේ අර ඉක්විප්මන්ට් වගේ දේවල් රිසර්ච් වලින් එළියට එද්දි රිටන් රිපෝට් එකක් තියෙන්න පුළුවන්. මැනේජ්මන්ට් වගේ ඒරියාස් වල නම් ගොඩක්ම තියෙන්නේ written report area එකක්. Right. Next one. ඊළඟ මේ research process එක සහ මෙන්න මේ part එක මම පස්සේ attention එක දෙනවා. Next I want to give this attention to identify the types of research. We can identify various types of research. Right. The main research methodologies are broadly categorized several times, each with its own approach and techniques here. Overview of the principal research methodologies are across various disciplines. The one, quantitative, qualitative, and also mixed research. Now, when focusing your study, the Ratnayaka, how about? ඔයාගේ රිසර්ච් එක කොහොමද? Quantitative or qualitative? ගුණාත්මක sir, quantitative. Quantitative. ඒ කියන්නේ ඔයා questionnaire එකක් දීලා data gather කරලා ඒ වගේ ඇනලිසිස් එකක්ද කරන්නේ? ඔව් සර්, ඔව්. Okay. Quantitative. මම දැන් සර් කියපු නිසාම හිතුවා මේ අර දැන් අලුත් රජය කියමුකෝ. ඔව්. ඒ රජය යටතේ අර ඒගොල්ලන්ගේ සංකල්පයක් තියෙනවනේ මේ ශිෂ්‍ය සංඛ්‍යාව 50ට වඩා අඩුවෙන් පාසල් මේ ක්ලෝස් කරන්න වහන්න නේද? ඔව් සර්, ඔව්. මේ මං හිතුවා එහෙනම් සර් මේ ඒ වගේ අර අවාසිදායක පාසල් තියෙනවනේ. ඔව්. ඒ හරහා ඒ රිසර්ච් එක කරන්නම් කියලා. ඇත්තටම මේක දැන් බලන්න, එතකොට ඒකේ ඇත්තටම තියෙනවනේ කන්ට්‍රිබියුෂන් එකකුත් නේ. ඔව් සර්, ඔව්. ජස්ටිෆිකේෂන් එකකුත් තියෙනවා. ඇයි මම මේ ඒරියා එක ගත්තේ? මං ගත්තේ මෙන්න මේකේ ප්‍රශ්නයක්. ඇයි ප්‍රශ්නයක් තියෙන්නේ? ගවර්න්මන්ට් එකේ ස්කූල් ක්ලෝස් කරන ප්‍රශ්නයක් තියෙන. එතකොට දැන් ඔන්න ඕක තමයි කියන්නේ පබ්ලික් නෝවන් ප්‍රොබ්ලම් කියලා. ඒ කියන්නේ රිසර්චර් ප්‍රශ්නේ දැනගත්තාම ඒකේ ඇත්තටම ඩේටා ඇනලිසිස් කරලා ලොකු මේවා එකකට යන්න ඕනේ නැහැ. රිසර්චර් මයින්ඩ් එකේම උත්තර ටිකක් තියෙනවා. ඔව් සර්. හැබැයි පබ්ලික් නෝවන් එකකට එහෙම යන්න බෑ. Right? Okay. Good. හොඳයි. ඔන්න ඒ මයක ඒ වගේ ඩෙවලොප් කරගන්න. Okay. Quantitative නේද? දැනට දළ වශයෙන් quantitative. Right. How about Sugishwara? Your one? මොකද්ද quantitative or qualitative? Sir දැන් මෙතන ඇත්තටම පාසලේ පිරියත ළමයින්ට දැනෙන විදිහනේ මනින්න වෙන්නේ. ඔව්. එතකොට මික්ස් මෙතඩ් එකක් පාවිච්චි කරන්න වෙයි කියලා තමා මම ප්‍රොපෝසල් එකේදී දැම්මේ. ඕකේ. හරි. රිසර්ච් එකේ අයිඩියා එකක් තියෙනවා. මට ඒකයි අයිඩෙන්ටිෆයි කරගන්න ඕනේ. ගුඩ්. හරි. කියන්නේ මික්ස් කියන එක තමයි ඔයාගේ අයිඩියා එක දළ වශයෙන් තියෙන්නේ නේ. ඕකේ. Right. ඔව් sir. Okay. How about Nayana? Your one? Quanti quali or mixed approach? Idea එකක් නැද්ද තියනවද? Hello? Mr. Nayana? Okay, right. How about Mr. Sanjay, quantitative or qualitative? Quantitative. Quantitative. Yeah, quantitative one. Right, okay. Now when concerned about why we are categorized like this. මේ මේකේ ගොඩාක් ඔය රිසර්චර්ස්ලා දන්නවා ඇත්තටම. ක්වොන්ටි කියනවා, ක්වොලි කියනවා, මික්ස් ඇප්‍රෝච් කියනවා. ඇයි මේ මේක අපි මේ විදිහට ඇප්‍රෝච් අයිඩෙන්ටිෆයි කරගන්නේ? රීසන් එක අපි ගත්තොත් එහෙම අපි පොඩි මේවා එකක් ගත්තොත් as example, please think about rich. දළ වශයෙන් rich or poor. අපි සාමාන්‍ය ගන්න ක්‍රයිටීරියාස් මොනවද? රිච් නම් මෙන්න මේවා තියෙන්නේ, පුවර් නම් මේ වගේ කියන්නේ රිච් පුවර් කියන එක අයිඩෙන්ටිෆයි කරගන්න. What are the criterias we are using? Okay, Nayana. Right. ඔව්. සුගීශ්වර කියන්න පුළුවන්ද මොනවද ක්‍රයිටීරියා? අපි රිච් කියන්නේ මෙන්න මේ ලක්ෂණ තියෙනවා කිව්වොත් මොන වගේ ලක්ෂණද තියෙන්නේ? පොහොසත් එක්කෙනෙක්ගේ රත්නායක සර් වාර්ෂික ආදායම ගන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රමාණයක් දාලා එතනින් එහාට තියෙනවා කියලා. Yes, level of income. මොකද සර්? Level of income නේද? ආදායම මට්ටම. ඔව් සර්. ඔව්, ආදායම මට්ටම. ඊළඟට මේ අර මේ එක ඕනනම් කුටුම්බයෙන් පවුලේ ඉන්න ගානින් බෙදන්න පුළුවන්. බෙදලා එන එක සාමාජිකයෙක්ගේ ගාන. ඊළඟට වාහන තියනවද බලන්න පුළුවන්. Property දේපළ නේ. Properties ඔව් සර්. ඊළඟට lands, building. Land. Yeah. ඔව් සර්. ඊළඟට ඔය වගේ තමයි සර්. Yes. Oh, good idea, right. අපි දැන් ඔන්න ඔහොම තමයි ඇත්තටම ගොඩක් අය සාමාන්‍ය පුද්ගලයෝ හිතන්නේ ඔය විදිහටම තමයි. ඒක තමයි සාමාන්‍ය ස්වභාවය ඇත්තටම ගත්තොත්. When concerned about like rich or poor, we measure quantitatively. මේ measure කරන්නේ කොහොමද සී රත්නායක? අපි quantitatively නේද? ඒ කියන්නේ කෑෂ් නම් මනින්න පුළුවන් මොනිටරි එක රුපීස් වෙන්න පුළුවන්, ඩොලර්ස් වෙන්න පුළුවන්, වෙහිකල් එකක්, ලෑන්ඩ් එකක් ඔක රුපීස් වලින් මනින්න පුළුවන්. Good idea. Right. Now, when concerned about like Lord Buddha and Jesus, Allah, ඔයාලා අහලා තියෙන්නේ නේද ආගමික ශාස්තෘන්වරුන්. එතකොට ඒ අය ගත්තොත් poorද? That means they are poor or rich. Sugishwar, Sanjay, Ratnayak, how about? ඒගොල්ලන් rich sir. They are also rich. Properties වලින් නෙවෙයි. ඔව්. අන්න ඒකයි. They also rich. දැන් අපි සාමාන්‍ය richesලා කියන්නේ ඔන්න මේ මං කියන්නේ මේ සාමාන්‍ය විදිය ගත්තොත් ලංකාවේ ධම්මික පෙරේරා වෙන්න පුළුවන්, ඉෂාර් නානායක්කාර වෙන්න පුළුවන්, චයිනාවල ජැක් මා වෙන්න පුළුවන් නේ. ඔහොම තමයි අපි අයිඩෙන්ටිෆයි කරගන්නේ. මේ ඇත්තටම තියෙන්නේ ක්වොන්ටිටේටිව් වර්ල්ඩ් එකේ. අපි ගොඩාක් මනිනවා quantitative. But when concerned about qualitative world, ගුණාත්මක ලෝකය තුල richesලා ඉන්නවා නේ. Good example, Lord Buddha, යේසුස් වහන්සේ, අල්ලා, ඒ අය rich in the qualitative. The world also can be divided like quantitative and also qualitative. Another approach called mixed. Mixed called what? Numerical and non-numerical නේ. මේ දෙකම include වෙනවා mix approach එකේ. අපේ ලයිෆ් එකෙත් එහෙමමයි නේ. ගොඩක් අපි රිච් වෙන්න උත්සාහ කරනවා ඉන්කම් වලින් නේද, ප්‍රොපර්ටි වලින්, property plant නේද, lands, fixed deposit. But qualitative අපේ ගුණාත්මක තත්ත්වය ගත්තාම කරුණාව, දයාව, මෛත්‍රිය ඔය දේවල් තියනවාද කියන එක ඉෂුව එකක් තියෙනවා. ඒතර අපි ලයිෆ් එක හරියට බැලන්ස් කරොත් මේ දෙකම තියෙනවා නම් හොඳයි. මික්ස්ඩ් අප්‍රෝච්. ඒක තමයි අර මිඩ් වේ කියලා ලෝඩ් බුද්ධ කියන්නේ. ඒ වගේ එකක්. ඒතර අපි රිසර්ච් වලත් ඇත්තටම ඔය සාමාන්‍ය ට්‍රැඩිෂන් එක තමයි ක්වොන්ටිටේටිව් තියෙන්න පුළුවන්, ක්වොලිටේටිව් තියෙන්න පුළුවන්, මික්ස්ඩ් අප්‍රෝච් තියෙන්න පුළුවන්. අපි සාමාන්‍ය මිනිස්සෙක් හැටියට ගත්තොත් නම් ක්වොන්ටිටේටිව් ගැන විතරක් හිතන්නත් එපා. ක්වොලිටේටිව් ගැන විතරක්ම හිතලා අපිට සාමාන්‍යයෙන් යන්නත් අමාරු වෙන්න පුළුවන්. එහෙනම් ගොඩක් හොඳයි මික්ස් අප්‍රෝච් එකකට යන එක. මං කියන්නේ සාමාන්‍ය. හැබැයි රිසර්ච් වල අපිට ගොඩක් පහසුයි ක්වොන්ටිටේටිව් රිසර්ච් කරන්න. Right? මම කියන්නේ the practice, it may be easy to do the quantitative research. The reason is that it may be easy to justify. අපිට ගොඩක් රිසර්ච් එක justify කරන්න පහසුයි. Right? Justification එක හරිම පහසුවෙන් අපිට කරන්න පුළුවන් ඔය quantitative research වල. ඒක ප්‍රශ්නයක් නෑ අපිට quantitative වෙන්න පුළුවන්, qualitative වෙන්න පුළුවන්, mixed approach වෙන්න පුළුවන්. We can do it. Right. Next. Sir, excuse me. Yeah, tell me. Sir, මම මේ ඉස්සෙල්ලා වැරැද්දුවා නේද සර්? මොකද්ද? ගුණාත්මක එන්නේ qualitative නේ. ඔව්, ගුණාත්මක කියන්නේ qualitative. ඔව් සර්. එතකොට මං ප්‍රමාණාත්මක quantitative. Quantitative. එතකොට මං කිව්වේ සර් මේ ගුණාත්මක කියලා quantitative කියලා කිව්වේ මං. එතකොට මගේ පර්යේෂණයට මං හිතන්නේ සර් qualitative තමයි. ගුණාත්මක තමයි එන්නේ සර්. ඔයාගේ එතකොට යන්නේ මේ රිසර්ච් ක්වෙස්චන් එකක් දීලා නෙමෙයිද? සර් මේ. ප්‍රශ්නයකින්ද පටන් ගන්න සර්? හරි. අපි තව ටිකක් ස්ටඩි කරලා බලමු. හරි. මම තව එක්ස්ප්ලেইন කරන්න the meaning of quantitative and meaning of qualitative and mixed. ඒතර අපිට පොඩ්ඩක් ඔය ප්‍රශ්න විසඳ ගන්න පුළුවන් වෙයි. හරි. රයිට් බලමු. Next point, the quantitative means, right? Okay. The quali and quantitative. මෙතනදි categories දෙකකට බෙදුවා. The one called qualitative and another one called quantitative. Qualitative means non-quantitative type of analysis which is aimed at find out the quality of a particular phenomena. That means we can say what? Quali means non-numerical. Non-numerical. සංඛ්‍යානාත්මක නොවන. Quantitative research means what? Numerical or the quantity employed by measuring the quantity or amount of a particular phenomenon by use of statistical analysis. අපි මෙතනදී ගොඩක් භාවිතා කරනවා සංඛ්‍යානාත්මක ක්‍රමවේදයක්. Statistical analysis භාවිතා කරන්න පුළුවන්. Right? SPSS, develop වෙච්ච AMOS, RAS, right? වගේ විවිධ sophisticated technology තියෙනවා, smart technological tools, smart PLS, right? ඔය වගේ අපිට statistical softwares use කරන්න පුළුවන් quantitative research වල. Quali වලදී notes වගේ දේවල් අපිට භාවිතා කරන්න පුළුවන්. Qualitative වලදී ටිකක් data analysis part එක ඇත්තටම සංකීර්ණයි, right? සංකීර්ණයි කියන්නේ sample size එක ගොඩක් අඩු වුණාට data analysis එකේදී විවිධ method අපිට භාවිතා කරන්න සිද්ධ වෙනවා. Triangular කරලා තමයි අපිට ගන්න ඕනේ. ඒතර qualitative and quantitative. Qualitative means especially non-quantitative type of analysis. ප්‍රමාණාත්මක නොවන විදියට තමයි අපි non numerical සංඛ්‍යානාත්මකව නෙමෙයි මේ වගේ දේ අපි ඇනලිසිස් කරන්නේ. Quantitative research, when focusing the quantitative research, we are using statistical analysis also because we analyze numerical data. එතකොට සංඛ්‍යානාත්මක දත්ත තමයි අපි ඇනලිසිස් කරන්නේ. Next point. When give this attention for the quantity research, quantitative study. Quantitative research focus quantifying data using statistical method. Analyze, interpret numerical information employed for measuring the quantity or amount, right, of a particular phenomena by use of statistical analysis. අපි ගොඩක් මෙතනදී මෙෂර් කරනවා ප්‍රමාණාත්මකව නේද? Quantitative. නැත්නම් amount සංඛ්‍යානාත්මකව මෙෂර් කරනවා. We are using statistical analysis. What are the key methods? අපි මෙන්න මෙතන පොඩ්ඩක් attention එක දෙන්න පුළුවන්. අපි quantitative research කරනවා නම් මොන වගේ methods ද අපිට භාවිතා කරන්න පුළුවන්? Survey and question. Collect data through a structured questionnaire to analyze trend and pattern. අපිට පුළුවන් questionnaires prepare කරන්න. Questionnaire prepare කරලා ඒක distribute කරන්න පුළුවන් among the selected sample. Select කරපු sample එකට අපිට පුළුවන් questionnaire එක distribute කරන්න. ඒක සමහරක් විට අපිට අහන්න පුළුවන් මේ අර අපි හිතමුකෝ ඔය ග්‍රාමීය ප්‍රදේශවල ස්කූල්ස් වැහිලා යනවා නම් ඒ වැහෙන්න රීසන්ස් මොනවද කියලා අපි. එකක්. Right? එක අදහසක් ඒ questions prepare කරලා අපි සමහරක් විට parents ලාට වෙන්න පුළුවන්. නැත්නම් decision maker නැත්නම් schools teachers ලා principals ලා වගේ පිරිසක් ෆෝකස් කරලා අපිට පුළුවන් questionnaires prepare කරලා distribute කරන්න. Okay. දැන් මෙහෙම distribute කරනවා නම් මේක හොඳට මතක තියාගන්න quantity. It's not quality. ඒක quantitative research එකක්, like a survey type නේ. Survey type. Collect data through structured questions. විධිමත් විදියට question එකක් අපි prepare කරනවා. Prepare කරලා we distribute it among with the selected sample. Right? මේ විදියට අපි කරනවා නම් ඒක යන්නේ quantitative. Quantitative research එක. Now the experiment. Conduct controlled experiment to test hypothesis and measure variables. අය ගොඩක් අපි use කරනවා experiment එක. Hypothesis testing එක. Independent variables, dependent variables identify කරගෙන ඒක measure කරලා testing කරනවා නේ. ඒ වගේ ගොඩක් තියෙන අර testing hypothesis. Hypothesis build කරන එකක් නෙමෙයි. Right? Hypothesis build means qualitative research. But when concerned about this, මේ වෙද්දි තියෙන existing hypothesis එකක් අපි test කරලා බලනවා this is correct or wrong. මේ පවතින තත්ත්වයේ කල්පිතයන් තියෙනවා, ඒක අපි ටෙස්ට් කරලා බලනවා this is correct or wrong. Another one, the statistical analysis. Use a statistical tool to analyze data and draw conclusion. Statistical analysis. Use statistical tools to analyze data and draw conclusion. විශේෂයෙන්ම මේ quantitative research වලදී අපි අනිවාර්යයෙන් statistical tools භාවිතා කරනවා. SPSS වගේ tools භාවිතා කරලා අපි data analysis කරනවා. ඒතර ඒ වගේ අපි method එකක් භාවිතා කරද්දි එතන තියෙන්නේ quantitative research එකක්. Right. Another one, quantitative and descriptive in nature and yeah, predict මේක අපි predict කරන්න පුරෝකථනය කිරීම කරන්න භාවිතා කරනවා quantitative research. Experiment survey වගේ තියෙන්න පුළුවන්. Right. Next, ඊළඟ අපි බලමු qualitative research. What is the meaning of qualitative research? Right. What? Okay, the next one. Hello, can you hear me? Hello? ඇහෙනවා sir. හරි, right, okay, sure. Yeah. When concerned about the qualitative research, the interviews, conduct in-depth interview. දැන් මෙන්න මේ qualitative research වලදී ගොඩක් interviews කරනවා. ඒ කියන්නේ යම් ඩිස්කෂන් එකක් කරනවා. ඩිස්කස් කරලා රෙකෝඩින් වගේ තියාගෙන ඉන් ඩෙප්ත්. හැබැයි මේකෙදි ගොඩක් ටිකක් වෙලා යනවා. සමහරක් විට පැයක් දෙකක් ඉන්ටර්විව් කරනවා. අපිට අදාළම ඉන්ෆර්මේෂන් තියෙන වෙලාවකට විනාඩි 20ක 30 විතර වෙන්න පුළුවන්. හරි ස්ට්‍රක්චර්ඩ් විදියට ඒක කරන්න ඕන. එක්ස්පීරියන්ස් එක එහෙම ගොඩක් අවශ්‍යයි. Qualitative research aims understand phenomena by exploring subjective experience, behavior, හැසිරීම් රටාවන් වලට, social context වලට. අර මං කිව්වේ සිඟන්නන්ගේ ලෝකය පිළිබඳව කරපු පර්යේෂණය qualitative. Non-quantitative type of analysis which is aim find out quality, find out the quality. Key methods. The qualitative research වලදී අපි use කරනවා interviews. One. Conduct in-depth interview to gather detailed responses and insight. Another focus group. යම් group එකක් අපි identify කරගන්න. Facilitate group discussion to explore perception and attitudes. කියන්නේ අපි යම්කිසි කණ්ඩායමක් තෝරාගෙන ඒ කණ්ඩායමත් එක්ක ඩිස්කස් කරනවා. එතකොට ඩිස්කස් කරලා ඒ අනුව අපි රිසර්ච් එක කන්ටිනියු කරනවා. මෙතන ගොඩක් ඩිස්කෂන් එකක් යනවා. එතකොට ඒ වගේ රෙකෝඩින් වගේ දේවල් එහෙම අපි තියාගන්නවා. ආය ඔබ්සර්ව්, ඔබ්සර්වේෂන්. ඔබ්සර්ව් කියන එකේ තියෙන විශේෂත්වය තමයි අපිට තමන්ට තමන්ව ඔබ්සර්ව් කරන්න අපහසුයි නේ. එහෙම එකක්. ඔබ්සර්ව් කියන එකේ තියෙන කවුරු හරි කරපු දෙයක් වෙන එක්කෙනෙක් තමයි ඔබ්සර්ව් කරන්නේ. ඒකට තමයි අපි ඔබ්සර්වේෂන්ස් කියලා කියන්නේ. Observe and document behavior and interaction in natural. Another one, content analysis. Analyze textual or visual content to identify themselves and pattern. Content analysis. Visual කියන්නේ visual appearance තියෙන ඒවා යම් යම් රූප වෙන්න පුළුවන්, කලර්ස් වෙන්න පුළුවන්, තීම්ස් වෙන්න පුළුවන් නේ. අපි දැන් කලර් එකක් ගත්තොත් ඒ කලර් එකකට විශේෂයෙන්ම ඔය බ්‍රෑන්ඩ් කලර්ස් එක මාකටිං වලදීම ගොඩක් භාවිතා කරනවා නේ. සමහරක් රිසර්ච් වල අවුට්පුට් එකක් හැටියට තමයි කලර් එක දාන්නේ. පීපල්ස් බැංක් එකේම බ්‍රෑන්ඩින් කලර් එකේම චේන්ජ් කරන්නේ. ඒ චේන්ජ් කරද්දි සමහරක් අය ඇනලිසිස් එකක් කරනවා. දැන් මුලින්ම පීපල්ස් බැංක් එකේ තිබ්බ අර බ්ලූ කලර් එකක් වගේ නේ. මීට අවුරුදු 8කට විතර කලින් 8කට ඔව් 8ක් නෑ නේ 7ක් 6 7 වගේ. ඊට පස්සේ දැන් තියෙන්නේ රෙඩ් කලර් එක නේ. අර තද රතු පාට වගේ කලර් එකක් නේ තියෙන්නේ. ඒතර මේ කලර්ස්, තීම්, පැටර්න් මෙන්න මේ වගේ දේවල් පිළිබඳව අපිට ක්වොලිටේටිව්ලි ස්ටඩි කරන්න, ඇනලයිස් කරන්න පුළුවන්. මේවා අපි කියනවා qualitative research. The finding tend to be subjective. Main research method consists of depth. Intervie අපි කලින් කතා කරපු එක. මේකේ සාම්පල් සයිස් එක බොහෝ විට අපි ගන්නේ ස්මෝල් සාම්පල් එකක්. Right? Sample size එක ක්වොන්ටිටේටිව් වලට සාපේක්ෂව. හොඳට මතක තියාගන්න.. Right? මොකද මේකේ ඇනලිසිස් එක ටිකක් මම අර කිව්වේ ඉන් ඩෙප්ත් යනවා. Right? Qualitative වල small sample size එකක් ගත්තට ඇනලිසිස් පාර්ට් එක ටිකක් හරිම ඩීප්ලි අපිට කරන්න සිද්ධ වෙනවා. Another one, mix. Mix called what? Mix කියන්නේ combination of both. නේ? Quantitative and qualitative කියන approach දෙකේම combination එකක් තමයි mix approach එකේදී තියෙන්නේ. Convergent design. Collect and analyze both types of data separate. Then integrate the findings. Convergent design. Another, exploratory design. Use qualitative data to explain or interpret quantitative results. ඒ කියන්නේ සමහරක් අය data collect කරගන්නවා both type separate. දැන් සමහරක් කියනවා use qualitative data. Qualitative data අරගෙන ඒකේ result එක explain කරනවා quanti method එක. Quantitative. Another one, use quantitative data explore කරනවා qualitative method. ඕක තමයි explanatory and exploratory design කියලා කියන්නේ. ඒතර මේ methods අපි හඳුනා ගන්නවා mixed method එකක් හැටියට. Right? ඒතර quanti සහ quali කියන methods දෙකේම අපි mix එකක් හැටියට තමයි මෙතනදී identify කරන්නේ. ඊළඟ මම attention එක දෙන්න ඕන මෙන්න මේ part එකට. What is good research? Good research එකක සාමාන්‍යයෙන් අපිට හඳුනා ගන්න පුළුවන් මෙන්න මේ ලක්ෂණ. ඒතර අපි බලන්න ඕනේ අපේ රිසර්ච් එකෙත් මෙන්න මේ ලක්ෂණ මේ ටික හරියටම තියෙනවා නේ. අපේ රිසර්ච් එකේ ඔබ්ජෙක්ටිව් එක purpose clearly defined. ඔයාලා මේ වෙද්දි ප්‍රිපෙයාර් කරලා තියෙන ප්‍රොපෝසල් එකේ මම හිතන්නේ research objectives, research purpose clearly identify කරගෙන තියෙනවා. How about Ratnayake, Sugeeshwara, කොහොමද ඔයාලගේ රිසර්ච් එකේ රිසර්ච් ඔබ්ජෙක්ටිව්ස් පර්පස් අයිඩෙන්ටිෆයි කරගත්තද? ඔව් සර්, දැනට නම් මතක නැහැ. ආ, ලියලා තියෙනවා. ලියලා තියෙනවා සර්. ඔව් සර්. ඔව්. How about Sugeeshwara? ලියලා තියෙනවා සර්. ලියලා තියෙනවා. එතකොට ඔයාලගේ රිසර්ච් එකේ පර්පස් එකක් ක්ලියර්ලි මගේ ස්ටඩි එකේ ඔබ්ජෙක්ටිව් එක මේකයි කියලා දන්නේ නැත්නම් එතන ඇත්තටම good research එකක් නෑ. Another one, research process detail. තමන්ගේ රිසර්ච් එක කරන්න පුළුවන් මෙන්න මේ විදියට කියලා process එක in detail explain කරනවා. ඒක පොඩ්ඩක් සමරි එකක් හැටියටත් පුළුවන්. සමහරක් අය proposal abstract එකකුත් දානවා නේ. Research design to plan. Another one, අපිට පුළුවන් රිසර්ච් එක ඩිසයින් එක වෙල් ප්ලෑන් වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙතඩොලොජි එක කොහොමද අපි ඩේටා කලෙක්ට් කරගන්නේ, ඇනලයිස් කරන්නේ නේ. සාම්පල් එක කොහොමද සිලෙක්ට් කරගන්නේ, මෙන්න මේවා ප්ලෑන් කරලා තියෙනවා. High ethical standards. සමහරක් අය කම්පැනිස් වල තමන් කල් ඩේටා කලෙක්ට් කරගන්න ස්කූල් වල වෙන්න පුළුවන්. පර්මිෂන් ගන්නෙ නැතුව ඩේටා කලෙක්ට් කරනවා. It's not better. ඒක එච්චර හොඳ දෙයක් නෙමෙයි. මොකද වෙලාවට අපිට පබ්ලිකේෂන් එකක්වත් දාගන්න අපහසු වෙන්න පුළුවන්. එතික්ස් පිළිබඳව කන්සිඩර් කරා. අපි ක්වෙස්චන් එකක් දෙනවා නම් ඩේටා කලෙක්ට් කර ගන්නවා නම් proper permission අරගෙන තියෙනවා. Limitations frankly reveal. 100%ක්ම නිවැරදි හැම ඒරියා එකක්ම කවර් කරලා තියෙනවා කියලා රිසර්ච් එකේ කියන්න පුළුවන්. බෑ. එහෙම රිසර්ච් කරන්න හරි අපහසුයි. තමන්ගේ රිසර්ච් එකේ ලිමිටේෂන්ස් තියෙනවා. ඒවා ෆ්‍රැන්ක්ලි රිවීල් කරලා තියෙනවා. මොකද ඒක රීඩර්ට ගොඩක් වැදගත් වෙනවා. මෙන්න මේ ලිමිටේෂන්ස් බේස් කරලා තමා මේ රිසර්ච් එක කරලා තියෙන්නේ කියලා අපිට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. Adequate analysis for decision makers need. Right. අපි ප්‍රමාණවත් විදියට ඇනලිසිස් එක කරලා තියෙන්න ඕනේ decision makers ලගේ අවශ්‍යතාවයට අනුව. Finding presented ambiguously. කියන්නේ biases වෙන්නේ නැතුව අපේ findings genuinely present කරලා තියෙන්න ඕනේ. Unbiased නේ. එක පාටි එකකට අපි interest වෙලා අපි research findings reveal කරනවා නම් there is a problem. Another one, conclusion should be justified. ඔව් අපේ research වල නම් ගොඩක් conclusion එකට එන්නේ කොහොමද? Through the data analysis. We have to analyze the data. Based on this data analysis, we came to the conclusion. ඒ කියන්නේ අපිට chapter එකක් තියෙන research එකේ නේද? Data analysis කියන chapter එකෙන් පස්සේ තමයි අපි සාමාන්‍ය conclusion එකකට එන්නේ. Reason එක final conclusion based on our data analysis. Research experience reflected. Researcher ට proper experience එකක් තියෙනවා නම් ඒ field එකේ, ඒ අදාළ field එකේ ඒක බොහෝ විට good research එකකට reason එකක් වෙන්න පුළුවන්. Right. එතකොට අපි අද රිසර්ච් එකක බේසික් කරුණු ටිකක් තමා ඩිස්කස් කළේ. Right. Understanding research concept. I'll give little summary. මම පොඩි summary එකක් අද අපි ඩිස්කස් කරපු එකේ කරන්නම්. That means at initially we give this attention to identify the meaning of research. Right? It can be identified as systematic process of collecting, analyzing, interpreting information to answer questions or solve problems. We plus search, call research. Firstly, we can identify the problem and after collect the data, analyze it and give the solutions to the research. The main purpose of research is to discover answer for what previously identified problem. We are using scientific procedures or the method to give the answer. Alternatives for the research also we discuss the meaning of authority, traditions, common sense, myths, personal experiences like. And after we give this attention to identify the what are the features of research. And after we discuss the type of research, especially quantitative and qualitative and also mixed research. And finally, we discuss how we can identify the good research. When we are preparing your proposal and also the final report, please give your attention for like this area. Reason is that if you cover all these things, that means your research may be good research, right? ඒතර අපි නිතරම උත්සාහ කරන්න ඕනේ මෙන්න මේ ලක්ෂණ තමන්ගේ රිසර්ච් එකේ ඇඩ් කරන්න නේ ඇඩ් කරලා රිසර්ච් රිපෝට් එක ප්‍රසන්ට් කරන්න. ඒතර ඇත්තටම මේ රිසර්ච් කියන එක මහා ලොකු අමාරු දෙයක් නෑ. හරි. හැබැයි එක දෙයක් රිසර්ච් එකක හොඳට මතක තියාගන්න කෙනෙක් ඉන්නවා නම් මුලින්ම ඔයාලගේ රිසර්ච් එක ඉන්ට්‍රස්ට් වෙන්න ඕනේ කාටද? සුපර්වයිසර්. රයිට්. ඒක PhD වෙන්න පුළුවන්, මාස්ටර්ස් ලෙවල් එකේ වෙන්න පුළුවන් තියෙන කන්ඩිෂන් එකක්. නේද? ෆොරින් වෙන්න පුළුවන්, ලෝකල් වෙන්න පුළුවන් සුපර්වයිසර්ස්ලා අපොයින්ට් කරලා තියෙනවා නම් සුපර්වයිසර්ට ඒක සෙල් කරන්න ඕන firstly. And after Viva Voce examination board. ඊළඟ Viva Voce examination board එක ඔයාලගේ thesis එක ඕකේ වෙන්න ඕනේ. ඒ කියන්නේ සැටිස්ෆැක්ටරි වෙන්න ඕනේ. ඒ නිසා නිතරම උත්සාහ කරන්න ඕනේ අපේ රිසර්ච් එක good level එකක තියෙනවා කියලා Viva Voce examination එකේදී Viva board එකට ප්‍රසන්ට් කරන්න. ඊට පස්සේ තමයි commonly accepted කරන්නේ නේ. මොකද ඔය පාටිස් දෙකට අපිට ඕකේ කරගන්න බැරි වුණොත් අපේ රිසර්ච් එක ජෙනරල් පබ්ලික් එක ඇක්සෙප්ට් කරයි කියලා හිතන්න බෑ. නේ? ඒක තමයි ඔය රිසර්ච් ප්‍රොසෙස් එකේ සාමාන්‍යයෙන් තියෙන්නේ. නිසා අද අපි <clears throat> මුලින්ම ඩිස්කස් කරේ මේ රිසර්ච් එකක් කියන්නේ මොකක්ද කියන කාරණය. ඊළඟ අපි විශේෂයෙන්ම නෙක්ස්ට් සෙෂන් එකේදී මම ඇටෙන්ෂන් එක දෙන්නේ රිසර්ච් ප්‍රොබ්ලම් එක පිළිබඳව ඩිස්කස් කරන්න. රයිට්? ඉතින් මම අපි ඔයාලගේ කෝස් මම හිතනවා මෙතන ඉන්න හැමෝම තමන්ගේ මාස්ටර්ස් ඩිග්‍රී එක වෙන්න පුළුවන් නැත්නම් ඩොක්ටරේට් ඩිග්‍රී එක වෙන්න පුළුවන් හැමෝම කම්ප්ලීටඩ් කරගනි කියලා. රයිට්? But in future වසර කීපයකින් වෙන්න පුළුවන් නේ ඩොක්ටර් කෙනෙක් මාස්ටර් කම්ප්ලීටඩ් වෙච්ච කෙනෙක් මෙතන ඉන්න ඕනේ නේ. හැමෝටම මම හිතනවා ඒක කම්ප්ලීට් කරන්න පුළුවන් වෙයි. ඔයාලගේ ඒ රිසර්ච් වර්කින්ග්ස් ටික හරියට ප්‍රොපර්ලි සිස්ටමැටික් විදියට කරගෙන යන්න. රිසර්ච් එකක තියෙන විශේෂත්වය තමා හැම මොහොතෙම ප්‍රශ්නයක් එනවා. නැත්තේ නෑ. ඒකට ෆේස් කරලා ගිව් අප් කරන්නේ නැතුව අපිට ඉස්සරහට යන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ අතහරින්නේ නැතුව ඉස්සරහට යන්න පුළුවන්කම තියෙනවා. ඕක තමයි රිසර්ච් එකක ඇත්තටම අපි ක්‍රියේට් කරගන්න ඕනේ අත්‍යවශ්‍ය දේ. වෙලාවට ප්‍රොපෝසල් ඩිෆෙන්ස් එක වෙන්න පුළුවන්. ඇක්සෙප්ටඩ් වෙන්නේ නෑ, රිජෙක්ට් වෙනවා. වෙලාවට අපි ඩේටා කලෙක්ට් කරපුවාම ඩේටා ඇනලිසිස් පාර්ට් එකේ ඉෂුස් තියෙන්න පුළුවන්. සාම්පල් එකේ ඉෂුස් තියෙන්න පුළුවන්. ඊට පස්සේ ෆයිනල් වයිවා එකේදී ඉෂුස් තියෙන්න පුළුවන්. මේ හැම එකකටම අපි ෆේස් කරගන්න ඕනේ. හැබැයි අතහරින්න නරකයි. අතහැරියොත් ප්‍රශ්නයක් වෙනවා නේ. මම එහෙම වෙන්නේ නැති මේ හැමෝටම අදාළ ඩියුරේෂන් එකේදී today is the first day, masters or your doctoral degree completed කරන්න හැකියාව ලැබෙයි කියලා මම හිතනවා. Right? හරි මොනවා හරි issues තියෙනවා නම් අද session එකේ අහන්න පුළුවන්. If you have any issues or the doubt regarding today's sessions, you can ask. Ratnayake, Sugeeshwara, Nayana, Sanjaya. Sir මේ රෙකෝඩින් එකක් ලැබෙනවද මේ අද සෙෂන් එකේ? ඔව් රෙකෝඩින් එක මේ මම ඇඩ්මින් එකට කියන්නම් රිලීස් කරයි. රෙකෝඩින් එක ස්ටාර්ට් කරලා තියෙන්නේ. එයාලා බොහෝ විට රිලීස් කරා. ඕකේ. මම මේ අද කරපු ලෙක්චර් මැටීරියල්ස් ටිකත් මම ඔයාලට මේ ෂෙයා කරන්න කියලා කියන්නම්. එයාලට PPT එක දෙන්න. හලෝ. හරි සර් හරි. මගේ ඉෂුව එකක්ද දන්නේ නෑ පොඩ්ඩක් සමහර තැන්වල ලෙක්චර් එක ඇහුන්නේ නෑ මේ ඩේටා සිග්නල් ප්‍රශ්නයක්ද ක්ලයිමේට් එකේ හින්දා වගේ එකක්ද කියලා. සුගීශ්වර ඕකේ. මම රෙකෝඩින් එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න කියලා කියන්නම්. එයාලා ෂෙයා කරා. හරි. Right. Okay. Another issues, තව issues තියෙනවද? හරි එහෙනම් අපි අද සෙෂන් එක ෆිනිෂ් කරමු. නෙක්ස්ට් ඩේ එකෙත් මම හිතනවා හැමෝම පාටිසිපේට් වෙයි. ඇක්ටිව්ලි ඔයාලගේ රිසර්ච් එක කරගෙන යමු. අපි අදාළ ටයිම් ඩියුරේෂන් එකේදී රිසර්ච් එක කම්ප්ලීට් කරලා කරන්න බලමු. හරි ඕකේ. Special thanks for your participation and good night to all. Thank you. Good night, sir. Okay..